හොඳයි. අපි එහෙනම් සංඛ්‍යානේ පාඩමේ ආරම්භයක් ගමු. අපේ ප්‍රායෝගික භූගෝල විද්‍යාවේ තියෙන සිතියම් පාඩම ඊළඟට නූතන සිතියම් විද්‍යාත්මක ශිල්ප ක්‍රම කියන පාඩම් දෙකෙන් පස්සේ අපිට ඉගෙන ගන්න තියෙන පාඩමක් තමයි මේ සංඛ්‍යානය කියන්නේ. සංඛ්‍යානය කියන දේ භූගෝල විද්‍යාව විෂයට අලුත් දෙයක්, ආගන්තුක දෙයක් නෙමෙයි. ඒක භූගෝල විද්‍යාව විෂය ආරම්භ වුණේ යම් දවසකද අන්න එදා ඉඳලා අද දක්වාම භූගෝල විද්‍යාව විෂය තුල භාවිත වෙච්ච ප්‍රායෝගික ක්‍රම ශිල්පයක්. හේතුව තමයි අපි දන්නවා අපේ භූගෝල විද්‍යාව අධ්‍යයන හැම එකක්ම පාහේ ශාස්ත්‍රයත් එක්ක සම්බන්ධයි. සැබෑ ලෝකයේත් එක්ක සම්බන්ධයි. සමහරවිට අපිට සැබෑ ලෝකෙට කියලා වර්ෂාපතනේ මනින්න වෙයි. උෂ්ණත්ව වටනාකම් මනින්න වෙයි. සමහරවිට ජනසංඛ්‍යාව ගැන අධ්‍යයනය කරනකොට ජනසංඛ්‍යා දත්ත සමග කටයුතු කරන්න වෙයි. මේ වගේ තැන්වලදී අපිට කියනවා භෞතික භූදර්ශනය අධ්‍යයනය කළත් මානව භූදර්ශනය අධ්‍යයනය කළත් අපිට දත්ත සමග කටයුතු කරන්න සිද්ධ වෙන අවස්ථා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ තැන්වලදී අපිට මේ මහ විශාල දත්ත ගොනු සමග කටයුතු කිරීම අපහසුයි. ඒ වගේම මේවෙන් කියවෙන අදහස සරලව අවබෝධ කරගන්න අමාරුයි. මේ වගේ වෙලාවට අපි කරන්නේ ඔය සංඛ්‍යානමය මූලධර්ම භාවිතා කරලා ඒ දීර්ඝ සංඛ්‍යා ව්‍යාප්තීන් වලින් කියවෙන දේවල් සරල කරලා අපි අවබෝධ කරගන්න එක. එතෙන්දී අපිට සංඛ්‍යාන මූලධර්ම වැදගත්. ඒ නිසා භූගෝල විද්‍යාව විෂය නිර්මාණය වෙච්ච මුල් වකවානුවල වල ඉඳලා භූගෝල විද්‍යාව විෂය තුල සංඛ්‍යානේ භාවිත වුණා. හැබැයි මතක තියාගන්න ඕනේ අපේ විෂය 1960 දශකයේ වෙනකම් 1960 දශකයේ වෙනකම් අපේ අධ්‍යයන සිද්ධ වුණේ විස්තරාත්මක ප්‍රවේශයත් විස්තරාත්මක ප්‍රවේශය. ඒ කියන්නේ යමක් පිළිබඳව අධ්‍යයනය කරනවා ඒ අධ්‍යයනය කරන්නේ දීර්ඝ විස්තරයකින්. දිග විස්තරයක් කියලා තමයි යම් දෙයක් අධ්‍යයනය කළා තව කෙනෙකුට පැහැදිලි කරලා දෙන්නේ. ඒ ක්‍රමය තමයි 60 දශකයේ වෙනකම් තිබුණේ. හැබැයි අපි දන්නවා 1960 දශකයේ වෙනකම් මේ ක්‍රමය තිබුණාට 60 දශකයෙන් පස්සේ අපේ විෂය තුල වෙනසක් වෙනවා. ඒ අර විස්තරාත්මක ප්‍රවේශය වෙනුවට ප්‍රමාණාත්මක ප්‍රවේශය භූගෝල විද්‍යාව තුළට ආදේශ වෙනවා. ප්‍රමාණාත්මක ප්‍රවේශය කියන්නේ අර විස්තරයෙන් පැහැදිලි කිරීම පොඩ්ඩක් පැත්තක තියලා සංඛ්‍යා වටිනාකම් සම්බන්ධ කරගෙන ඒක නිශ්චිතව තහවුරු කරලා මෙන්න මේ වගේ දෙයක් තමයි උතර සිද්ධ වෙන්නේ කියලා තව කෙනෙකුට පැහැදිලි කරලා දෙනවා නම් අන්නේ ක්‍රමය තමයි ප්‍රමාණාත්මක ප්‍රවේශය කියලා කියන්නේ. එතකොට 60 දශකයේ අපිට පේනවා 60 දශකයෙන් පස්සේ අපිට පේනවා භූගෝල විද්‍යාවේ වැඩිපුර අවධානය යොමු මේ පැත්ත ගැන. අන්න ඒ නිසා අර එතෙක් මෙතෙක් භාවිත වෙච්ච මේ සංඛ්‍යානය කියන කොටස වැඩිපුර අවශ්‍ය වෙන්න පටන් ගන්නවා භූගෝල විද්‍යාඥයාට 1960 න් පස්සේ. ඇයි විෂය තුල සිදුවෙච්ච මේ විස්තරාත්මක ප්‍රවේශයේ පස්සේ කළා ප්‍රමාණාත්මක ප්‍රවේශය තුල අධ්‍යයන සිදු කරන්න කටයුතු කිරීම තුළ භූගෝල විද්‍යාඥයාට සංඛ්‍යානයේ කින්දේ වැඩිපුර අවශ්‍ය වෙනවා. හොඳයි එහෙනම් දැන් ඔයාලට තේරෙනවා මේක අලුත් දෙයක් නෙමේ භූගෝල විද්‍යාවට අතීතයේ ඉඳලම පාවිච්චි වෙච්ච දෙයක්. නමුත් වර්තමාන වෙනකොට ක්‍රියාදාමයේ නැත්නම් මේ මූලධර්මවල අවශ්‍යතාවය වැඩිපුර දැනෙන්න පටන් ගන්න තියෙනවා. අපි පුංචි හැඳින්වීමක් ලියමු. ප්‍රභාෂර ලෑස්ති නේද? ඔව් සර්. හරි. එහෙනම් සංඛ්‍යාන භූගෝල විද්‍යාව කියලා මාතෘකාව පටන් ගන්න. හැඳින්වීම කියලා අනුමාතෘකාව පටන් ගන්න. මාතෘකාව සංඛ්‍යාන භූගෝල විද්‍යාව, අනුමාතෘකාව හැඳින්වීම. අපි ඉක්මනින් මේ කතා කරපු දේවල් සටහනක් දාගමු. ලොකු දිග විස්තර අවශ්‍ය වෙන්නේ නැහැ මේ තැන්වලදී. හොඳයි ලියන්න මෙහෙම සංඛ්‍යානය භූගෝල විද්‍යාවට ආගන්තුක වූවක් නොවේ. සංඛ්‍යානය භූගෝල විද්‍යාවට ආගන්තුක වූවක් නොවේ. සංඛ්‍යානය භූගෝල විද්‍යාවට ආගන්තුක වූවක් නොවේ. ඉන් අදහස් වන්නේ භූගෝල විද්‍යාව විෂය ආරම්භ වූ මුල් වකවානු වල පටන් ඉන් අදහස් වන්නේ භූගෝල විද්‍යා සංඛ්‍යානය භූගෝල විද්‍යාව විෂය ආරම්භ වූ මුල් වකවානු වල පටන් භාවිතේ පවත්නා බවයි. 1960 දශකයේ වන තෙක් 1960 දශකයේ වන තෙක් භූගෝල විද්‍යා අධ්‍යයන
විස්තරාත්මක ප්‍රවේශයට මුල් තැනක් දෙමි. විස්තරාත්මක ප්‍රවේශයට මුල් තැනක් දෙමි. සිදු කෙරුණු නමුත් විස්තරාත්මක ප්‍රවේශයට අධ්‍යයනයට අද භූගෝල විද්‍යා අධ්‍යයනයට කියලා තනින් කියන පුළුවන්ද? භූගෝල විද්‍යා අධ්‍යයනවලට විස්තරාත්මක ප්‍රවේශය වැදගත් වූ නමුත් නැත්නම් මුල් වූ නමුත් විස්තරාත්මක ප්‍රවේශයේ මුල් වූ නමුත් ඉන්පසුව භූගෝල විද්‍යා අධ්‍යයනවලදී විස්තරාත්මක ප්‍රවේශය වෙනුවට ප්‍රමාණාත්මක ප්‍රවේශය ආදේශ විය. ඉන්පසුව සංඛ්‍යානමය මූලධර්මවල වැඩි අවශ්‍යතාවක්. දැනෙන්නට විය. භෞතික භූගෝල විද්‍යා අධ්‍යයනවලදීත් මානව භූගෝල විද්‍යා අධ්‍යයනවලදීත් නැත්නම් මානුෂ භූගෝල විද්‍යා අධ්‍යයනවලදී දත්ත සමග කටයුතු කිරීමට සිදුවීමත් නිසා ඒවා සාරාංශ කරමින් අධ්‍යයන කටයුතු පහසු කර ගැනීමේ අවශ්‍යතාව ඇතිවීමක් සමග සංඛ්‍යානමය මූලධර්මවල අවශ්‍යතාව වැඩි විය. හොඳයි. දැන් ඔය කතා බහ කරපු දේවල් ටික තමයි සාරාංශයක් විදිහට අපි ලියාගත්තේ. සංඛ්‍යානමය මූලධර්මවල අවශ්‍යතාවය වැඩි විය. දැන් ওই දේවල් අපිට මේ අර ප්‍රශ්නකට උත්තර ලියන්න ගියාම අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අපි අර මූලික වටපිටාව පැහැදිලි කරගෙන මේ වැඩේට යන්න ඕනේ නිසා හැඳින්වීමක් ගත්තා අපි. ඒ කියන්නේ සංඛ්‍යානේ උතන ගන්න තියෙන සරලම අදහස තමයි සංඛ්‍යානය කියන දේ භූගෝල විද්‍යාවට අලුත් දෙයක් නෙමෙයි. අපි දන්නවනේ හැබැයි ප්‍රායෝගික භූගෝල විද්‍යා ක්‍රමශිල්ප තිබුණානේ පස්සේ අලුතෙන් එකතු වෙච්ච විෂය නේද? පරිගණක ක්‍රමශිල්ප ඒ වගේ දේවල් පස්සේ එකතු වෙන්නේ. හැබැයි මෙයා හිම නෑ. මෙයා අර සිතියම් වගේ තමයි. භූගෝල විද්‍යාව විෂය ආරම්භ වුණේ යම් දවසකට එදා ඉඳලම අද දක්වාම සංඛ්‍යාන මූලධර්ම භාවිතා වුණා. නමුත් මේකාගේ අවශ්‍යතාවය වැඩිපුර දැනෙන්න පටන් ගත්තේ 60න් පස්සේ. ඒකට හේතුව තමයි විෂය විස්තරාත්මක ප්‍රවේශය පැත්තක දාලා ප්‍රමාණාත්මක ප්‍රවේශයට මුල් තැනක් දෙලා අධ්‍යයන කටයුතු සිදු කරන්න පටන් ගත්තා.
ඊයින් පස්සේ තමයි මේ මූලධර්ම වැඩිපුර අවශ්‍ය උනේ මේ අධ්‍යයන සඳහා. ඒකයි මේ කිව්වේ. හොඳයි. අපි එhmenan අලුත් අනුමාතෘකාවකට යමු. සංඛ්‍යානය කියන්නේ මොකක්ද කියලා බලමු. මාතෘකාව කියන්න සංඛ්‍යානය යනු කුමක්ද? සංඛ්‍යානය යනු කුමක්ද? හොඳයි. දැන් ඔයාලට සංඛ්‍යානය කියන්නේ මොකක්ද කියන එක යම් අදහසක් ලබාගෙන ඉස්සරහට යන්න වෙනවා. කොහොමද අද පළවෙනි දවසේ අපිට ගණන් හදන්න යන්න බැරි වෙනවා. හේතුව තමයි සංඛ්‍යානයට අවශ්‍ය වටපිටාව පැහැදිලි කරගෙන මූලික සංකල්ප කීපයක් පිළිබඳව සංඛ්‍යානයේ භාවිත වන දත්ත පිළිබඳව ඒවා දත්ත සහ තොරතුරු අතර වෙනස, දත්තවල ගුණ, දත්තවල ලක්ෂණ මේ ආදී දේවල් පිළිබඳව පැහැදිලි කිරීමක් කරගෙන තමයි ගණනය කිරීම සඳහා යන්න වෙලා තියෙන්නේ. ඒ නිසා මතක තියාගන්න වෙනවා ඔයගලන්ට මුල් දවසේ අපිට මේ වැඩිපුර කතා කරන්න දෙයක් තියරි පාඩමක ස්වභාවය තමයි සංඛ්‍යානයේ පාඩම වලට තියෙන්නේ. හරිද? ඒ වගේම මතක තියාගන්න ඕනේ අනිත් තැන්වල සංඛ්‍යාන උගන්වන පිළිවෙලට නෙමෙයි මම සංඛ්‍යාන උගන්වන්නේ. මෙතෙන්දී ගණනය කිරීම ටික ඔක්කොම කරන්නේ කොහොමද කියලා මුලින්ම සාරාංශ සටහනක් ඕගලන්ට දෙනවා. හදලා පෙන්නනවා. මෙන්න මේ යටතේ තමයි මුළු සංඛ්‍යාන පාඩම කෙරෙන්නේ කියලා යම් අවබෝධයක් දීලා තමයි වැඩේ පටන් ගන්න. එතකොට ඕගොල්ලන්ගේ ඔළුවේ තියෙනවා සංඛ්‍යාන පාඩම අස්සේ කෙරෙන්නේ මෙන්න මේ කාර්ය කියලා. එතනින් තමයි වැඩේ පටන් ගන්න ගණන් හදන්නේ. නිසා මේ මුල් දිනය බොහෝ විට මේ විස්තරාත්මක දේවල් පැහැදිලි කරලා ඒ අවශ්‍ය කරන පැහැදිලි කිරීම තමයි කරගන්න වෙන්නේ. නිසා ගණන් හදන්න බලාපොරොත්තු වෙන්න එපා පළවෙනි දවසේ. හොඳයි. එහෙමනම් සංඛ්‍යානය කියන්නේ මොකක්ද කියලා බලමු. සංඛ්‍යානය කියන්නේ තනි ක්‍රියාවලියක් නෙමෙයි. තනි ක්‍රියාවලියක් නෙමෙයි. දැන් සංඛ්‍යානය කියන්නේ ගොඩනැගිල්ලක් කියලා හිතුවොත් අපි එහෙම හිතමු සංඛ්‍යානය කියන්නේ ගොඩනැගිල්ලක්. එහෙම හිතුවොත් ගොඩනැගිල්ලේ ශක්තිමත් බව කල්පවත්ම සියල්ල අඳාපවතින ඒක ඉදි කරලා තියෙන අත්තිවාරම් මත. නේද? බේස් එක මත. ඒ වගේ තමයි මේ සංඛ්‍යානය කියන ගොඩනැගිල්ලේ අත්තිවාරම පදනම වෙන්නේ දත්ත. දත්ත නැතුව සංඛ්‍යානයක් ගැන කතා කරන්න බෑ අපිට. අපි දත්ත කියලා අදහස් කරන්නේ පර්යේෂණයකට, අධ්‍යයනයකට ඒකරාශී කරන ලද නිශ්චිත කරුණු හෝ තොරතුරු තමයි අපි දත්ත කියලා කියන්නේ. එතකොට මෙන්න මේ දත්ත එකතු කිරීම සංඛ්‍යානයේ ප්‍රධාන ක්‍රියාවලිය. දැන් මම කියවනේ සංඛ්‍යානය කියන්නේ තනි ක්‍රියාවලියක් නෙමෙයි ක්‍රියාවලි සමූහයක එකතුවක්. එහෙනම් ඔන්න ක්‍රියාවලි සමූහය එකක් හම්බ වුණා. එකක් තමයි දත්ත එකතු කිරීම. එයි සංඛ්‍යානයේ කටයුතු සියල්ල නවතිනවා දත්ත නැත්තම්. නේද? සංඛ්‍යානයේ කටයුතු සියල්ල නවතිනවා දත්ත නැත්තම්. ඒ නිසා දත්ත එකතු කරන එක සංඛ්‍යානයේ ප්‍රධාන ක්‍රියාවලිය. හොඳයි. අපි දන්නවා ජන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව වගේ ආයතන අපිට උදාහරණ ගන්න පුළුවන්. ඒගොල්ලෝ අවුරුදු 10කට වරක් ජන සංඛ්‍යාව සම්බන්ධයෙන්, නිවාස සම්බන්ධයෙන් සංගණනම් ක්‍රමවේදය පාවිච්චි කරලා දත් එකතු කරනවා. අපි දන්නවා ඒකට මහා මිනිස් සම්පතක් පාවිච්චි කරනවා. ඊළඟට ශ්‍රමයේ විදිහට මුදල් වේදම් කරනවා, කාලය වැය කරනවා නේද? කාලය මුදල් ශ්‍රමයේ වේදම් කරලා තමයි මේ දත් ටික එකතු කරගන්නේ. හැබැයි ඒගොල්ලෝ එකතු කරගන්න දත් ටික මේ ලංකාව සම්බන්ධයෙන් මහා විශාල දත් සම්භාරයක්. ඒ ටික ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒ එකතු කරගත්ත විදිහටම විශ්ලේෂණ වලට යවන්නේ නැහැ. ඒගොල්ලෝ සමහරවිට ඒවා වර්ග කරනවා. සමහරවිට ඔය ටික ස්ත්‍රී පුරුෂ වශයෙන් බෙදයි. එහෙම නැත්නම් දිස්ත්‍රික් අනුව බෙදයි, පළාත් අනුව බෙදයි. ඊළඟට වයස් කාණ්ඩ අනුව බෙදයි. ওই විදිහට විවිධ නිර්ණායක සම්බන්ධ කරගෙන මේ එකතු කරගන්න දත්ත ටික විශ්ලේෂණයට යවන්න කලින් වර්ග කරගන්න. ඒ වර්ග කරන්නේ මොකටද? අධ්‍යයනයේ පහසු කරගන්න. හරි. එහෙනම් ඔන්න බලන්න සංඛ්‍යානයේ දෙවෙනි කාර්යයක් අපිට හම්බ වුණා. අපි එකක් හඳුනාගත්තා දත්ත එකතු කිරීම. දත්ත එකතු කිරීම. ඊළඟට දෙක අපි හඳුනාගත්තා වර්ග කිරීම. වර්ග කිරීම. ඊළඟට තුන්වෙනි අවස්ථාව තමයි විශ්ලේෂණය කිරීම. අර වර්ග නොකරන ලද දත්ත විශ්ලේෂණය කිරීමට වඩා මේ වර්ග කරපු දත්ත විශ්ලේෂණ වලට යැවීමේදී යම් පහසුවක් තියෙනවා. ඒවා විශ්ලේෂණය කරන්න ලේසියි. හරිද? දැන් උදාහරණයක් විදිහට අර කියපු දෙයම ගත්තාම මේ එකතු කරගන්න දත්ත ටික දිස්ත්‍රික්ක මට්ටමට වර්ග කළා කියලා හිතන්නකෝ. ආරත්තපුරේ මෙච්චරයි, කෑගල්ල මෙච්චරයි, ඊළඟ කොළඹ මෙච්චරයි, කලතර ගාල්ල මේ කියලා මේ වර්ග කරගන්න. එහෙම වර්ග කරගත්තාම සමස්තය අධ්‍යයන විශ්ලේෂණයට යවනවට වඩා දිස්ත්‍රික්කයක දත්ත විශ්ලේෂණයට යවනක ලේසි. නේද? එහෙම පුළුවන්. එතකොට විශ්ලේෂණය කළාට පස්සේ මොකද වෙන්නේ? විශ්ලේෂණය කළාට පස්සේ මොකද වෙන්නේ? මොනවද වෙන්නේ? අපිට යම් නිරීක්ෂණ වලට නිගමන වලට එන්න පුළුවන්. නේද? දැන් 2011 ජනසංගමයේ දත්ත ටික එකතු කරලා විශ්ලේෂණය කළාම අපි දැක්ක දෙයක් තමයි අපේ රටේ වයස අවුරුදු 60ට වඩා වැඩි පිරිස වැඩි වෙලා. 1981 දී අපේ රටේ වයස අවුරුදු 60ට වැඩි කට්ටිය ඉඳලා තියෙන්නේ 6.6ක් වගේ ප්‍රමාණයක්. හැබැයි අපි මේ අවසාන කරපු ජනසංගමයේදී අනාවරණය වෙච්ච දත්තත් එක්ක බලනකොට අපිට පේනවා
මේ අගය 12.4 දක්වා වැඩි වෙලා. නේද? වැඩි වෙලා. අපේ රටේ ළමා ජනගහනය 81 ගේ ඉඳලා තියෙනවා 32%. හැබැයි මේ 2011 ජනසංඛ්‍යාවේ බලනකොට ඒක 124කට අඩු වෙනවා. ඔන්න නිරීක්ෂණ නිගමන. නේද? නිරීක්ෂණ වලට නිගමන වලට අපිට එන්න අවස්ථාවක් තියෙනවා. එහෙනම් සංඛ්‍යාවේ ඊළඟ අවස්ථාව තමයි නිරීක්ෂණ හා නිගමන වලට එළඹීම. 4. නිරීක්ෂණ හා නිගමන වලට එළඹීම. ඊළඟට අනිත් දේ තමයි දැන් අපි මේක අධ්‍යයනය කරලා මේ දත්තට එකතු කරන මේවා විශ්ලේෂණය කරලා නිරීක්ෂණයක් යම් කිසි සිද්ධ කරගෙන යම් නිගමනයකට නිකන් ඉන්නේ. අපි ඊළඟට මොකද කරන්නේ? ජන සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව ඔයගොල්ලෝ දකිනවා වාර්තාවක් ඉදිරිපත් කරනවා. ජන සංගණන වාර්තාවක් ඒගොල්ලෝ ඉදිරිපත් කරනවා. ඒගොල්ලෝ එහෙනම් ඊළඟට කරන වැඩේ තමයි මේ සංඛ්‍යානේ ක්‍රියාවලියක් තමයි ඒගොල්ලන්ට ලබා ගන්න පුළුවන් වෙච්ච නිරීක්ෂණ ටික නැත්නම් නිගමන ටික අනිත් පාඨකීන්ට ගෙනියන්න. නේද? ගෙනියන්න ක්‍රමවේදානුගමනය කරන අපි ඒකට කියනවා දත්ත ඉදිරිපත් කිරීම. දත්ත ඉදිරිපත් කිරීම. ඔන්න එහෙනම් සංඛ්‍යානේ තවත් අවස්ථාවක්. සමහරවිට මේක අර විස්තරයක් ලියපු එකක් වෙන්න පුළුවන්. එතෙන්දී මේ වාර්තාවක් වෙන්න පුළුවන්. නේද? වගුවක් වෙන්න පුළුවන්. ප්‍රස්ථාරයක් වෙන්න පුළුවන්. ප්‍රස්ථාර වර්ග තියෙනවා. වෘත්ත ප්‍රස්ථාර, ඊළඟට ස්තම්භ ප්‍රස්ථාර, රේඛා ප්‍රස්ථාර මේ මොන හරි දෙයක් වෙන්න පුළුවන්. නේද? දැන් දැකලා සංගණන වලින් එකතු කරගත්ත දත්ත ප්‍රස්ථාර වලින් වෙන්නවා. තීර ප්‍රස්ථාර වලින් වෙන්නවා. දිස්ත්‍රික්ක 25 දාලා ඔන්න ජන සංඛ්‍යාව සම්බන්ධ තීර ඇදලා. නේද? එහෙම තියෙනවා. එතකොට ඒ දත්ත ඉදිරිපත් කිරීම කියන්නේ සංඛ්‍යානේ ප්‍රධාන ක්‍රියාවලිය අවස්ථාව. ඊළඟට අවසානයකට යනවා. මෙන්න 6 වෙනි අවසාන අවස්ථාව සංඛ්‍යානේ. මේ විචල්‍යයට ස්වාධීනව හැසිරෙන්න දෙන්නේ නැහැ. දැන් ජන සංඛ්‍යාව සම්බන්ධයෙන් නම් දත එකතු කරලා තියෙන්නේ. මේ වගේ දේවල් පේනවා නම් මේක රටට අහිත කරන මේකෙන් අහිතකර බලපෑම ඇති වෙනවා නම් ඒක පාලනය කරන්න මැදිහත් වෙන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවනේ චීනය ජනසංගණනයක් පවත්වනවා මෑතක. පැවැත්වුවාම ඒගොල්ලන්ට පේන්න පටන් ගන්නවා නිරීක්ෂණය නැත්තම් නිගමනයකට ඒගොල්ලෝ එනවා රටේ ජනගහනයේ 48%ක්ම වයස අවුරුදු 60ට වැඩි කට්ටිය. 48ක් කියලා කියන්නේ තව 2.22ට. චීනයේ මුළු ජනගහනය මිලියන 1970ක් විතර. ඒකින් භාගයකට ආසන්න ප්‍රමාණයක්. භාගයකට ආසන්න ප්‍රමාණයක් භාගයක්ම කිව්වම වැරදි නෑ. මේ වයස අවුරුදු 60ට වඩා වැඩි. ඇයි? ඒගොල්ලෝ කාලයක් අනුගමනය කළා එක්දරු ප්‍රතිපත්තිය. පවුලකට ඉන්න පුළුවන් එක දරුවයි. ඒකේ ප්‍රතිඵල තමයි මේ පේන්නේ සංගන්නේ. දැන් නිරීක්ෂණයේ නිගමනයේ එතන ජනගහනයෙන් භාගයකට වඩා භාගයකට ආසන්න ප්‍රමාණයක් වයස අවුරුදු 60ට වඩා වැඩි පිරිස නම් ඒක රටේ අනාගතයේ බරපතල ප්‍රශ්න ඇති කරන්න පුළුවන්. නේද? ඔය 60ට වඩා වැඩි පිරිස යම් දවසකදී ඉදිරි නුදුරු කාලෙදී මිය යනවා. නේද? මේගොල්ලෝ උපයන අය නෙමෙයි, ආදායම් ලබන අය නෙමෙයි. යැපෙන්නේ. ඒ නිසා රටේ ආර්ථිකයට මේගොල්ලෝ බරක්. නේද? අනාගතයේ ශ්‍රම බලකාය පිළිබඳ ගැටලු මේ නිසා ඇති වෙන්න පුළුවන්. රටේ ආර්ථිකය කඩා වැටෙන්න පුළුවන්. ලෝකීය ආර්ථිකය තුළ ධනවත් රටවල් එක්ක තරඟකාරී මට්ටමකින් ඉහළට යන චීනය ආර්ථිකය කඩාගෙන වැටෙන අවස්ථාවකටපත් වෙන්න පුළුවන්. ඔන්න නිරීක්ෂණ ටික නිගමන ටික. මේ ටික දැක්ක චීනය මොකද කළේ? ඒක එහෙමයි කියලා සද්ද නැතුව නිකන් හිටියේ නෑ. නේද? අවශ්‍ය පරිදි මේ විචාල්‍ය පාලනය කරන්න මැදිහත් වුණා. ඒගොල්ලෝ කාලයක් අනුගමනය කරගෙන ආපු මේ එක්දරු ප්‍රතිපත්තිය කියන ප්‍රතිපත්තියේ බලපෑම තමයි මේ ප්‍රතිපලයි. ඒ නිසා මේගොල්ලෝ මොකද කළේ? ටක් ගාලා අර ක්‍රියාදාමය අර අනුගමනය කරපු ප්‍රතිපත්තිය මාරු කළා. එක්දරු ප්‍රතිපත්තිය අහෝසි කරලා පවුලකට අමතර දරුවන් එකතු කරගන්න චීන රජය දැන් අවස්ථාව දීලා තියෙනවා. දැන් ඒගොල්ලන්ගේ රටේ එක්දරු ප්‍රතිපත්තිය අහෝසි. අන්නේ විදිහට මේ විචල්‍යයට ස්වාධීනව හැසිරෙන්න ඉඩ ලබා නොදී Tamanට අවශ්‍ය පරිදි පාලනය කළ අවශ්‍ය තැනකට මෙහෙව ගන්න වෙනවා. අන්න ඒකත් සංඛ්‍යානේ ක්‍රියාවලිය අවස්ථාව. විචල්්‍ය පාලනය. විචල්්‍ය පාලනය. එහෙනම් ඔන්න බලන්න. මෙන්න මේ ටික ඔක්කොම එකතු කරගත්තාම අපි ඒගොල්ලන්ට කියනවා කවුරු කියලාද? සංඛ්‍යානේ. සංඛ්‍යානේ. ඔන්න මම කියනවා අහගන්න මේ වචනේ. සංඛ්‍යානේ කියන්නේ දත්ත එකතු කිරීම, දත්ත වර්ග කිරීම, වර්ග කරන ලද දත්ත විශ්ලේෂණය කිරීම, ඒ සුරින් නිරීක්ෂණ නිගමන වලට එළඹීම, දත්ත නිරූපණය හා අවශ්‍ය පරිදි විචල්්‍ය පාලනයේ යන ක්‍රියාවලි සමුදාය සංඛ්‍යානය නමින් හැඳින්වේ. හරි. දැන් ඔන්න ඔයාලට පැහැදිලි කරලා දුන්නා යම් ගැටලුවක් තියෙනවා නම් අහන්න අවස්ථාවක් තියෙනවා. මේ වචනේ කෙලින්ම ලියන්නයි හදන්නේ. තේරුම් ගන්න දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ලියමු සංඛ්‍යානය යන කුමක්ද? ලියන්න මෙහෙම. කෙලින්ම නිර්වචනයමයි ලියන්නේ. ලියන්න දත්ත එකතු කිරීම.
දත්ත එකතු කිරීම. දත්ත වර්ග කිරීම. දත්ත එකතු කිරීම, දත්ත වර්ග කිරීම. වර්ග කරන ලද දත්ත විශ්ලේෂණය කිරීම. වර්ග කරන ලද දත්ත විශ්ලේෂණය කිරීම. ඒ අසුරින් නිරීක්ෂණ නිගමනවලට එළඹීම. ඒ අසුරින් නිරීක්ෂණ නිගමනවලට එළඹීම. දත්ත නිරූපණය. දත්ත නිරූපණය. හා අවශ්‍ය පරිදි විචල්්‍ය පාලනය කිරීම. අවශ්‍ය පරිදි විචල්්‍ය පාලනය කිරීම. යන සමස්ත ක්‍රියාවලියම සංඛ්‍යානය නමින් හැඳින්වේ. සමස්ත ක්‍රියාවලියම සංඛ්‍යානය නමින් හැඳින්වේ. ඉහත සඳහන් කරන ලද අලුත් ඡේදක ලියන්න. ඉහත සඳහන් කරන ලද නිර්වචනයේ පැහැදිලි වන්නේ ඉහත සඳහන් කරන ලද නිර්වචනයෙන් පැහැදිලි වන්නේ සංඛ්‍යානය උද්ෘතකම ඇතුළේ දාන්නේ වචනය සංඛ්‍යානය ක්‍රියාවලි රැසක එකතුවක් වන බවයි. සංඛ්‍යානය ක්‍රියාවලි රැසක එකතුවක් වන බවයි. එමෙන්ම සංඛ්‍යානයේ ක්‍රියාවලි සියල්ල දත්ත නැමැති පොදු සාධකය මත. දත්ත කියන වචනේ උද්ෘතකම ඇතුලේ දාන්න. දත්ත නැමැති පොදු සාධකය මත. දත්ත නැමැති පොදු සාධකය මත. දත්ත නැමැති පොදු සාධකය මත රඳා පවතින බව. පැහැදිලි වේ. රඳා පවතින බව පැහැදිලි වේ. හරි. දැන් අපි හොඳ තැනකට ඇවිල්ලා තියෙනවා. අපි ඉගෙන ගත්තා සංඛ්‍යානය කියන්නේ Google විද්‍යාවට අලුත් දෙයක් ආගන්තුක දෙයක් නෙමෙයි. මුල් වකවානුවලදීලා භාවිත වෙච්ච දෙයක්. නමුත් දැන් ඒක පාවිච්චි වැඩි වෙලා තියෙනවා. දෙවෙනි කාරණේ විදිහට අපි ඉගෙන ගත්තා සංඛ්‍යානය කියන්නේ ක්‍රියාවලි සමූහයක එකතුවක් බව. අපි නම් අලුත් අනුමාතෘකාවකට යමු. දත්ත සහ තොරතුරු අතර වෙනස. මේක අපි පැහැදිලි කරගන්න ඉතින් අපිටත් මේක ප්‍රශ්නයක් වෙලා ඇති සමහර විට දත්ත කියන්නේ මොනවද තොරතුරු කියන්නේ මොනවද කියලා. අපි දත්ත සහ තොරතුරු අතර වෙනස බලලා දත්තවල තියෙන විශේෂ ලක්ෂණ බලලා අපි ඊළඟ කොටසට යමු. හොඳයි. දැන් ඔයගොල්ලෝ සමහර විට හිතන්නේ දත්ත කියන්නේ තොරතුරු කියන්නේ එකක් කියලා. නෑ මේක පැහැදිලිවම දෙකක්. දත්ත කියලා කියන්නේ කිසියම් සංසිද්ධියකට සම්බන්ධයෙන් කිසියම් සංසිද්ධියක් නැත්නම් කිසියම් අධ්‍යයනයක් පරිශ්‍රණයක් සම්බන්ධයෙන් කටයුතු කරනකොට ඒ සඳහා එකතු කරන දල කරුණු වලට අපි කියනවා දත්ත කියලා. කිසියම් පරිශ්‍රණයක් අධ්‍යයනයක් සඳහා කිසියම් පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් විසින් එකතු කරන දල කරුණු වලට අපි කියන්නේ දත්ත කියලා. ඒ දත්ත ටික එකතු කරලා කිසියම් පිළිවෙලකට හදාගත්තාම සමහර විට මේ දත්ත ටික පිළිවෙලට හැදුවාම ලස්සන අදහසක් ජනනය වෙනවා ප්‍රකාශ වෙනවා. අන්නේ දත්ත ටිකෙන් ජනනය වන ප්‍රකාශ වන අදහස අර්ථාන්විත අදහස් තමයි අපි කියන්නේ තොරතුරු කියලා. දැන් උදාහරණයක් විදිහට මෙහෙම ගත්තොත්
අපි ගමනක් යනකොට සිද්ධ වෙච්ච සංසිද්ධියක් තමයි මේ රියානතුර. අපි හිතමු අපි කොයි හරි තැනක ලියලා තියෙනවා මරණ මෙච්චරයි. තුවාල ලැබුණු සංඛ්‍යාව මෙච්චරයි. ඊළඟට තව මොනවා හරි ටිකක් කොහොම ඉලක්කම් ටිකක් තැනක ලියලා තියෙනවා. දැන් ඒක දාල කරුණු ටිකක් නේද? මරණ ප්‍රමාණය තුවාල වෙච්ච සංඛ්‍යාව වැරදි කරුවා කවුද ඒවා මේ ටිකක් කරුණු විදිහට ලියලා තියෙනවා. ඒවා දාල කරුණු. හැබැයි ওই ටික එකතු කරලා අපිට පුළුවන් මෙන්න මෙහෙම දෙයක් කියන්න. අහවල් දවසේ අහවල් වෙලාවට අහවල් ස්ථානයේ මෙහෙම වාහන දෙකක් එකිනෙක ගැටීමෙන් ක්‍රියානතුරක් සිදු වුණා. ඒ ක්‍රියානතුර නිසා ජීවිත මෙච්චර ප්‍රමාණයක් අහිමි මෙච්චර ප්‍රමාණයකට දුවාල ඇති වුණා. ඒකෙදි වරදකරුවා බවට පත් වෙලා තියෙන අහවල් වාහනේ පැදගෙන ආපු රියතුර. ඒ අනතුරට හේතුව මෙන්න මේක. නේද? අන්න එහෙම යමක් ලියන්න පුළුවන් නම් අන්න අපේ අර දත්ත ටිකින් ජනනය වෙනවා. කොහොම ලස්සන අර්ථාන්විත අදහසක් ගෙන දෙන ප්‍රකාශයක්. අන්න ඒකට අපි කියන්නේ තොරතුරක් කියලා. එහෙනම් ඔබට දැන් පැහැදිලි දත්ත සහ තොරතුරු අතර වෙනස. දත්ත කියන්නේ පරිශ්‍රණයකට අධ්‍යයනයකට කවුරු හරි පුද්ගලයෙක් හරි කණ්ඩායමක් හරි එකතු වෙලා ඒක රාශී කරපු දල කරුණු වලට අපි කියනවා දත්ත කියලා. ඒක සංඛ්‍යා දත්ත විදියට එන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනම ආකාරයකට එන්න පුළුවන්. වෙනම ආකාරයකට එන්න පුළුවන්. ප්‍රකාශ වුණ අදහසක් විතර එන්නත් පුළුවන්. ඒ ටික එකතු කරලා නිශ්චිත පිළිවෙලකට පෙළගැස්සුවාම ඒකෙන් ප්‍රකාශ වෙනවා නම් කිසියම් අර්ථාන්විත අදහසක් අපි අන්නේ කියලා කියනවා තොරතුරක් කියලා. අපි මේ දෙකේ වෙනස ඉස්සලා ලියනවා. එයන මෙහෙම දත්ත සහ තොරතුරු පැහැදිලිවම දත්ත සහ තොරතුරු පැහැදිලිවම දත්ත සහ තොරතුරු පැහැදිලිවම එකිනෙකින් වෙනස් වේ. දත්ත සහ තොරතුරු පැහැදිලිවම එකිනෙකින් වෙනස් වේ. ඔන්න දැන් වෙන වර්ණයක් අතරාරන් ලියන්න පුළුවන්. කිසියම් අධ්‍යයනයක් පර්යේෂණයක් සඳහා කිසියම් අධ්‍යයනයක් පර්යේෂණයක් සඳහා පුද්ගලයෙක් හෝ කණ්ඩායමක් විසින් ඒකරාශී කරන ලද දල කරුණු දත්ත නමින් හැඳින්වේ. එම දත්ත නිශ්චිත අනුපිළිවෙලකින් පෙළගස්වා සකස් කරගත් විට එයින් ජනනය වන අර්ථාන්විත අදහස තොරතුරක් නමින් හැඳින්වේ. හොඳයි දැන් අපි මේ දෙකේ වෙනස පැහැදිලි කරගත්තා. දැන් තව උදාහරණයක් ගත්තොත් පන්තියක ඉන්න ළමයි 20ක්. අපි හිතමු ඒ ළමයි 20 සාමාන්‍ය පෙළ පන්තියක්. ඒ ළමයි 20 දෙනා සබ්ජෙක්ට් 9ක් අදාරනවා. ඒ 9ට ගන්න ලකුණු තනියෙන් තියෙනවා. නේද? අහවල් ළමයා මෙච්චරයි එක සබ්ජෙක්ට් ගන්න ප්‍රමාණ දාලා දෙනවා. දැන් ওই ටික ඔක්කොම අරගෙන ඔය ටික දත්ත නේද? එක ළමයා එක සබ්ජෙක්ට් එකට දක්වන දක්ෂතාවය සම්බන්ධයෙන් ලැබුණු ලකුණු ටික තමයි දත්ත ටික. ඔය ටික අරගෙන පන්තිමාන ගුරුවරයා මොකද කරන්නේ? පන්තිමාන ගුරුවරයා ඔය ළමයි ටික දත්ත ටික අරගෙන විශ්ලේෂණය කරලා ඒ ටික නිශ්චිත පිළිවෙලකට හදලා නේද? එතෙන්දි පළවෙනියා තෝරලා දෙවෙනියා තෝරලා තුන්වෙනියා තෝරලා ඔහොම කරලා සමහරට සබ්ජෙක්ට් විදියට අරගෙන 40ට වඩා අඩු ලකුණු ගත්ත ළමයි ටික වෙන් කරගන්නේ නේද? අන්න එහෙම කළා ඒ පන්තිය ගැන යම් අදහසක් මෙහෙම කියයි.
මේ පන්තියේ ළමයි 20ක් ඉන්නවා. ඒ 20න් හැම විෂයකටම ලකුණු 40ට වඩා අඩුවෙන් ලබා ගන්න ළමයි මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා. අන්න එනවා අර්ථාන්විත අදහසක්. මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා. 40ට වඩා වැඩියෙන් ගන්න මෙන්න මෙච්චර ප්‍රමාණයක් ඉන්නවා. නේද? නිශ්චිත වශයෙන්ම අහවල් විෂය අසමත් වල ප්‍රමාණය මෙච්චරයි. අන්න එහෙම කියනවා නම් අපි එන්නේ ඒවා තමයි තොරතුරු කියලා කියන්නේ. හරි? එහෙනම් දත්ත මගින් තමයි තොරතුරු ජනනය වෙන්නේ. නේද? දත්ත මගින් තමයි තොරතුරු ජනනය වෙන්නේ. හොඳයි. එහෙමනම් අපි අලුත් ඔතනදීම ඔකේන අනුමාතුකාවට යමු දත්තවල පවත්නා විශේෂ ලක්ෂණ. දත්තවල පවතින විශේෂ ලක්ෂණ. තව ලකුණක් දාලා ලියන්නකෝ. දත්තවල පවතින විශේෂ ලක්ෂණ. හරි එකක් තමයි දැන් අපිට දත්ත නිශ්චිත වටිනාකම් විදිහට ඉදිරිපත් වෙනවා. නිශ්චිත වටිනාකමක් විදිහට ඉදිරිපත් වීම විශේෂ ලක්ෂණයක්. එහෙනම් ඔන්න ලියන්න පුළුවන් පළවෙනි ලක්ෂණය තමයි දත්ත
හොඳයි අපි මේ කියාගෙන ගියේ මේ දත්තවල විශේෂ ලක්ෂණ පළවෙනි ලක්ෂණය අපිට ලියාගන්න බැරි වුණා මම හිතන්නේ. පළවෙනි ලක්ෂණය තමයි දත්ත ප්‍රමාණාත්මක වීම. ප්‍රමාණාත්මක මනින්න පුළුවන්. නේද? අපි ඒක ලියමු. 1. දත්ත ප්‍රමාණාත්මක වීම. හරි ඊළඟට ඒ පළවෙනි ලක්ෂණය දත්තවල තියෙන විශේෂ ලක්ෂණනේ කතා කරන්නේ ප්‍රමාණාත්මක ඉලක්කමක් විදිහට ලැබෙනවා. ඒ නිසාම ඊළඟට දෙවෙනි ගුණාංගයේ දෙවෙනි ලක්ෂණය නිර්මාණය වෙනවා. මේවා මේ සංක්ෂිප්තයි. අර විස්තරයක් වගේ නෙමෙයි ඒක තොරතුරක් වුණා නම් දීර්ඝ විස්තරයක් විදිහට එන්නේ. හැබැයි අපි දන්නවා දත්ත ලැබෙන්නේ එහෙම නෙමෙයි කෙටි දේවල්. නැත්තම් සංක්ෂිප්ත විදිහ. එහෙනම් දෙවෙනි ගුණාංගය තමයි දත්ත සංක්ෂිප්ත වීම. සංක්ෂිප්ත බව. ඊළඟට තුන්වෙනි ලක්ෂණය තමයි නිශ්චිත වටිනාකමක් ලෙස බොහෝ විට ඉදිරිපත් වේ. නිශ්චිත වටිනාකමක් ලෙස බොහෝ විට ඉදිරිපත් වේ. නිශ්චිත වටිනාකමක් ලෙස බොහෝ විට ඉදිරිපත් වේ. ඊළඟට ළමයි හතරවෙනි ගුණාංගය තමයි මේ දත්ත යාවත්කාලින කරන්න උනොත් ඒ කියන්නේ තියෙන දත්තේ වෙනස් කළා අලුත් දත්තයකට එකතු කරලා පවතින දත්තයට ගැළපෙන විදිහට ඒක වෙනස් කර ගන්න උනොත් අපි ඒකට කියන්නේ යාවත්කාලන කිරීම. මේ දත්ත යාවත්කාලන කිරීම ලේසි. හැබැයි තොරතුරු එහෙම නැත්නම් විස්තරයක් යාවත්කාලන කිරීම ඊට වඩා අමාරුයි. ඒ නිසා අපි මේ සංසන්දනය කරන්නේ මේ දෙන්න ගැන. ඒ නිසා අපිට කියන්න පුළුවන් තොරතුරු යාවත්කාලන කිරීම වෙනුවට දත්ත යාවත්කාලන කිරීම පහසුයි. එහෙනම් ඊළඟ ලක්ෂණය දත්ත පහසුවෙන් යාවත්කාලින කළ හැකි වීම. දත්ත පහසුවෙන් යාවත්කාලින කළ හැකි වීම. දත්ත පහසුවෙන් යාවත්කාලින කළ හැකි වීම. හොඳයි ඊළඟට මේ ඊළඟ ගුණාංගය තමයි මේ දත්ත විවිධ ක්‍රම වලට ගබඩා කරන්න පුළුවන්. ඔබ දැකලා ඇති සමහර පොත්පත් කියනකොට වගු වල දත්ත අන්තර්ගත කරලා තියෙනවා. නේද? එහෙනම් වගුගත කරන්න පුළුවන්. සමහරලාට මේවා මේ දෘಢ තැටිවල ඒ කියන්නේ කම්පියුටර් එකේ hard disk වල දාලා තියෙනවා. නේද? ඊළඟට සංයුක්ත තැටි වල දාලා තියෙනවා. ඊළඟට pen drives වල දාගෙන වුණනම් මේ අරන් යන්න පුළුවන්. නේද? මේ වගේ විවිධ ක්‍රම තියෙනවා අපිට මේවා ගබඩා කරලා තියන්න පුළුවන්. එහෙනම් ඔන්න දත්තවල තියෙන තවත් ගුණාංගයක් තමයි විවිධ ක්‍රමවලට ගබඩා කර තැබිය හැකි වීම. අපි ලියමු ඒක. ඊළඟ ලක්ෂණය දත්ත විවිධ ක්‍රමවලට ගබඩා කර තැබිය හැකි වීම. දත්ත විවිධ ක්‍රමවලට ගබඩා කර තැබිය හැකි වීම. විවිධ ක්‍රමවලට ගබඩා කර තැබිය හැකි වීම. අනේ ක්‍රම කීපයක් කියන්නකො වගුගත කිරීම ඊළඟට දෘಢ තැටිවල අන්තර්ගත කිරීම සංයුක්ත තැටිවල අන්තර්ගත කිරීම ඊළඟට මේ අපි කිව්වා pen drives memory chips මේ ආදී ගබඩා කිරීම මේ වගේ දේවල් ඔතෙන්ට අදාළ වෙනවා. මේ කිවි ගබඩා කිරීමේ පහසුව. ඒ වගේම තමයි ගබඩා කරපු දේවල් ආපහු ගන්න ඕනත් අපිට. නේද? දත්ත නම් ඉතා පහසුවෙන් ආපහු ගන්නත් පුළුවන්. එහෙනම් ඊළඟ ගුණාංගය තමයි ගබඩා කරන ලද දත්ත ආපසු පහසුවෙන් ලබා ගන්න හැකි. ගබඩා කරන ලද දත්ත නැවත පහසුවෙන් ආපසු ලබා ගන්න හැකි වීම. ගබඩා කරන ලද දත්ත නැවත පහසුවෙන් ආපසු ලබා ගන්න හැකි වීම. හරි ඔන්න වගේ ගුණාංග තියෙනවා දත්තවල. එහෙනම් ඔතෙන්දි සමහරවිට ඔයගොල්ලන්ගේ ප්‍රශ්නයක් හයි රචනා පේපර් එකේ කියන්නේ තුන කොටස එනවනේ සංඛ්‍යානේ පාඩමේ ප්‍රශ්න. අන්න එතෙන්දි හයි සමහර විට දත්තවල තියෙන විශේෂිත ගුණ දත්ත හඳුන්වලා දත්තවල තියෙන විශේෂිත ගුණාංග කීපයක් ලියන්න කියලා. එහෙම වුණොත් තමයි ඔය ටික වැදගත්. අපි අලුත් අනුමාතෘකාවට යමු දත්ත වර්ග. නැත්නම් සංඛ්‍යානයේදී භාවිත වන දත්ත වර්ග. සංඛ්‍යානයේදී භාවිත වන දත්ත වර්ග. සංඛ්‍යානයේදී භාවිත වන දත්ත වර්ග.
හොඳයි අපි දන්නවා සංඛ්‍යානේ ගණනය කිරීම වලදී අපි මේ දත්ත භාවිතා කරනවා විවිධ වර්ගයේ දත්ත පාවිච්චි කරනවා. ඒ වගේම සංඛ්‍යානේ සියලුම ක්‍රියාවලින් රඳා පවතින්නේ දත්ත මත බව. ඒ නිසා මෙතෙන්දී අපිට නිතර මුණ ගැහෙන එවත්නම් සංඛ්‍යානමය ගණනය කිරීම වලදී අපි නිතර පාවිච්චි කරන දත්ත වර්ග කීපයක් පිළිබඳව කතා බහ කිරීම තමයි මෙතනදී කරන්නේ. එතෙන්දී අපිට හම්බ වෙනවා මෙන්න මේ වගේ දත්ත. සමහර ඒවා ප්‍රමාණාත්මක දත්ත. ප්‍රමාණාත්මක දත්ත. ඊළඟට තවත් වර්ගයක් හම්බ වෙනවා ගුණාත්මක දත්ත. ඊළඟට තවත් වර්ගයක් අපිට හම්බ වෙනවා සාන්තතික දත්ත. දැන් මේවා ගැන හිතන්න එපා මම පැහැදිලි කරනවා සාන්තතික දත්ත. ඊළඟට තවත් වර්ගයක් හම්බ වෙනවා විවික්ත දත්ත. විවික්ත දත්ත. ඊළඟට අසමූහිත දත්ත කියන වර්ගයකට හම්බ වෙනවා. ඊළඟට 6 වෙනි එක සමූහිත දත්ත. එහෙනම් මෙන්න මේ වර්ග 6 තමයි අපිට සංඛ්‍යානයේදී මුණ ගැහෙන්නේ දත්ත වර්ග විදියට. හරිද? දත්ත වර්ග විදියට. ඒ වගේම තමයි ඔයාලා මතක තියාගන්න ඕනේ මේ අතරින් මෙන්න මේ අවසානයේ කතා කරන මෙන්න මේ 5 වෙනි සහ 6 වෙනි තමයි බොහෝ විට අපිට ගණනය කිරීම වලදී නිරන්තරයෙන් මුණ ගැහෙන කෙනා. හරි? අසමූහිත දත්ත සමග කටයුතු කරන අවස්ථා සමූහිත දත්ත සමග කටයුතු කරන අවස්ථා මේ ඉගෙන ගන්න පාඩමේදී අපිට ගොඩක් ඉස්සරහට හම්බ වෙනවා. ඒ නිසා අපි මේගොල්ලෝ ගැන පොඩි අදහසක් ඇතිව ඉස්සරහට යන එක වටිනවා. හරිද? ඒ නිසා අපි මේ ටිකට එන්න කලින් මෙහෙම වර්ග 6ක් තියෙනවා කියලා පෙන්නන්න කලින් පුංචි හැඳින්වීමක් මේ වලින් පේලි දෙකක තුනක කියන්නේ සංඛ්‍යානේ සියලුම ක්‍රියාවලිය. සංඛ්‍යානේ සියලුම ක්‍රියාවලිය. සංඛ්‍යානේ සියලුම ක්‍රියාවලිය දත්ත මත පදනම් වේ. සංඛ්‍යානේ සියලුම ක්‍රියාවලිය දත්ත මත පදනම් වේ. සියලුම ක්‍රියාවලිය දත්ත මත පදනම් වේ. සංඛ්‍යානමය ගණනය කිරීම වලදී නිරන්තරයෙන් භාවිතයට ගන්නා දත්ත වර්ග 6ක්. දත්ත වර්ග 6ක්. නිරන්තරයෙන් භාවිතයට ගන්නා දත්ත වර්ග 6ක් පහත සඳහන් පරිදි වේ. පහත සඳහන් පරිදි වේ. දැන් ඔයාලට පුළුවන් 1 2 3 4 5 දාලා මේ ටික ලියන්න. අපි එකින් එක ගමු පස්සේ විස්තර කරන්න. එක ප්‍රමාණාත්මක දත්ත. ප්‍රමාණාත්මක දත්ත. දෙක ගුණාත්මක දත්ත. තුන සාන්තතික දත්ත. සාන්තතික දත්ත. හතර විවික්ත දත්ත. විවික්ත දත්ත. පහ අසමූහිත දත්ත. අසමූහිත දත්ත. හය සමූහිත දත්ත. සමූහිත දත්ත. යනාදියයි කියලා අවසන් කරලා පළවෙනි කෙනා අනුමාතෘකාවට ගන්න. ප්‍රමාණාත්මක දත්ත. ප්‍රමාණාත්මක දත්ත. මොනවාද මේ ප්‍රමාණාත්මක දත්ත කියන්නේ? සංඛ්‍යානයේදී අපිට මුණ ගැහෙන එහෙම නැත්නම් අපි සංඛ්‍යානයේදී භාවිතයට ගන්න මැනිය හැකි. මනින්න පුළුවන්. නැත්නම් ඒ මැනීමේ අවසානයේ ඉලක්කමක් විදිහට වටිනාකමක් විදිහට යමක් ප්‍රකාශ වෙනවා නම් එන්න ඒවට අපි කියනවා ප්‍රමාණාත්මක දත්ත කියලා. නේද? ප්‍රමාණාත්මක දත්ත. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් පන්තියකින් ළමයි 50ක් එක ප්‍රශ්න පත්‍රයකට ලබා ගන්න ලකුණු. ඒව අවසානයේ අදාළ ළමයාගේ නමට ඉස්සරහින් ලකුණක් විදිහට ලැබෙනවා. නේද? ඉලක්කමක් විදිහට ලැබෙනවා. ඒවා ප්‍රමාණාත්මකයි. ඊළඟට අපි සමාගම් කීපයක ලාභය පිළිබඳ යම් දත්ත ටිකක් පාවිච්චි කරනවා නම් ඒවා ප්‍රමාණාත්මකයි. ශිෂ්‍යයෝ 20කගේ ශාරීරික බර මනිනවා. ප්‍රමාණාත්මක වටිනාකම් දෙන්න ලැබෙනවා.
ඒගොල්ලන්ගේ උස මනිනවා. ඒවත් ප්‍රමාණාත්මක ඉලක්කම් විදිහට අපිට ලැබෙනවා. එහෙනම් ඔන්න ප්‍රමාණාත්මක දත්ත කියන්නේ සංඛ්‍යානයේදී භාවිතයට ගන්න මැනුම් කළ හැකි නැත්නම් මැනිය හැකි දත්ත වලට අපි කියනවා ප්‍රමාණාත්මක දත්ත. අපි ඒක ලියමු. ලියන්න සංඛ්‍යානයේදී භාවිතයට ගන්න මැනිය හැකි නැත්නම් මිනුම් කළ හැකි දත්ත ප්‍රමාණාත්මක දත්ත නමින් හැඳින්වේ. මේවා සංඛ්‍යාත්මක වටිනාකමක් ලෙස ඉදිරිපත් වේ. හරි උදාහරණ රටවල් කීපයක ජනගහනය ඊළඟට සිසුන්ගේ උස බර සහ බර ඊළඟට ප්‍රදේශ කීපයක වර්ෂාපත නාගයක් ඊළඟට උෂ්ණත්ව වටිනාකම් වගේ තව ගොඩාක් උදාහරණ ලියන්න පුළුවන් අපිට ওই ප්‍රමාණාත්මක දත්ත සම්බන්ධයෙන්. ඔය ඇති. අපි යමු ඊළඟට දෙවෙනි වර්ගයේ මාතෘකාවට ගන්න. ගුණාත්මක දත්ත. මේ ගුණාත්මක දත්ත කියන්නේ සංඛ්‍යානයේදී අපිට පාවිච්චියට ගන්නවා. මේ පාවිච්චියට ගන්න හැබැයි අර කලින් වගේ නෙමෙයි. මැනීමක් කරන්න බෑ. මිනුම් කිරීමක් කරන්න බෑ. කළා කියලා අවසානයේ ඉලක්කමක් විදිහට සංඛ්‍යා වටිනාකමක් ලෙස නිශ්චිතව එළියට එන්නේ නැති. දල කරුණු වලට අපි කියනවා මේ ප්‍රමාණාත්මක දත්ත කියලා. දැන් උදාහරණයක් විදිහට අපි වෙළඳපොළට ගිහිල්ලා මේ දවස්වල මේ තියෙන ආර්ථික රටාව වපසරියත් එක්ක අපිට බලා ඉන්න පුළුවන් පාරිභෝගිකයින්ගේ පාරිභෝගික චර්යාව. නේද? මිනිස්සු බඩු ගන්න හැටි බලා ඉන්න පුළුවන්. බලා ඉතින් අපිට පේන සමහර මිනිස්සු මේ අවශ්‍ය දේ සමහරට කලින් ග්‍රෑම් 500ක් චෙක් කරලා සමහරට දැන් ග්‍රෑම් 100ක් වෙන දිගට ගෙනියන. නේද? මිනිස්සුන්ගේ අහුවොත් එම ඇයි එහෙම කරන්නේ කියලා ඒගොල්ලෝ විවිධ අදහස් ඉදිරිපත් කරයි. නේද? ඒ විවිධ අදහස් ඉදිරිපත් කරයි. සමහරට ආණ්ඩුවට බනි නේද? ප්‍රදේශීය පාලකයන්ට බනි. නේද? ඒ කොම දත්ත තමයි ඒවා මනින්න බෑ. නේද? ප්‍රමාණාත්මක දත්ත විදිහට ගන්න බෑ. ගුණාත්මක දත්තයක් විදිහට එන්නේ. වෙළඳපොළට ගිහිල්ලා අපි මේ අහනවා මේ යම් සවන් වර්ගයක් පිළිබඳව ජනතාවගේ අදහස් අහනවා. නේද? මේ සවන් වර්ගය ගැන මොකද කියන්නේ? ඒගොල්ලෝ කියයි හොඳයි කියයි නරකයි කියයි නේද? සමහරට ඊට වඩා වෙනස් දේවල් කියයි. එහෙම ලැබෙනවා නම් අන්න ඒ ටිකත් අපි දන්නේ ප්‍රමාණාත්මක දත්ත නෙවෙයි කියලා. ගුණාත්මක දත්ත. ඊළඟට පෞද්ගලික විශ්වවිද්‍යාල අධ්‍යාපනය පිළිබඳ සමාජයේ දැඩි කතා බහක් ඇති වුණා පහුගිය කාලේ. අපි ඒක මිනිස්සුන්ගේ ඇහුවොත් එම සමාජයට ගිහින් මොන වගේ අදහසක්ද මේ සම්බන්ධයෙන් දරන්නේ කියලා. ඒගොල්ලෝ කියයි මේක හොඳ නෑ මේක හොඳයි. නිදහස් අධ්‍යාපනයට බලපෑම ඇති වෙනවා නේද? දුප්පත් ළමයින්ට ඉගෙන ගන්න දින අවස්ථා අහිමි වෙලා යන්න පුළුවන්. කොහොම විවිධාකාර උත්තර ලැබේ. ඒවා එකක්වත් ඉලක්කම් වලින් ලැබෙන වටිනාකම් නෙමෙයි. ඒ සියල්ල අපි කියන්නේ ගුණාත්මක දත්ත. එහෙනම් සංඛ්‍යානයේදී භාවිතයට ගන්න ප්‍රමාණාත්මකව මැනිය නොහැකි දත්ත වලට අපි කියන්නේ ගුණාත්මක දත්ත. අපි ලියමු. අංක 2 ගුණාත්මක දත්ත. ඊළඟ සංඛ්‍යානයේදී භාවිතයට ගන්න
ප්‍රමාණාත්මකව මැනිය නොහැකි. ප්‍රමාණාත්මකව මැනිය නොහැකි. ප්‍රමාණාත්මකව මැනිය නොහැකි. දත්ත ප්‍රමාණාත්මකව මැනිය නොහැකි දත්ත ගුණාත්මක දත්ත නමින් හැඳින්වේ. ගුණාත්මක දත්ත නමින් හැඳින්වේ. උදාහරණ කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් පාරිභෝගිකයන්ගේ අදහස්. කිසියම් භාණ්ඩයක් සම්බන්ධයෙන් පාරිභෝගික අදහස්. ඊළඟට උදාහරණ අංක 2 වෙළඳසැලක් තුල පාරිභෝගික චර්යාව. වෙළඳසැලක් තුල පාරිභෝගික චර්යාව. වෙළඳසැලක් තුල පාරිභෝගික චර්යාව. ඊළඟට තුන්වෙනි උදාහරණය පෞද්ගලික අධ්‍යාපනය පිළිබඳ ජනතා අදහස්. පෞද්ගලික අධ්‍යාපනය පිළිබඳ නැත්නම් පෞද්ගලික අධ්‍යාපන ආයතන පිළිබඳ ජනතා අදහස්. හොඳයි. ඔන්න අපි ගුණාත්මක දත්ත සහ ප්‍රමාණාත්මක දත්ත කියලා දෙන්න කතා කරගත්තා. අපි යන් ඊළඟට තුන්වෙනි එක නම අතුගාට ගන්න සන්තතික දත්ත. සන්තතික දත්ත. සන්තතික දත්ත. ළමයි සංඛ්‍යානයේදී සන්තතික දත්ත කියලා අපි අදහස් කරන්නේ කිසියම් සංසිද්ධියක් සම්බන්ධයෙන් ලැබෙන වටිනාකම් වල අඛණ්ඩ විහිදීමක් පෙන්වනවා. ඒ කියන්නේ නොකෙඩි ගැලීමක් පෙන්වනවා නම් අපි ඒවට කියනවා සන්තතික දත්ත කියලා. අඛණ්ඩ විහිදීමක් දක්වන දත්ත කෙනෙක් කෙටියෙන් මතක තියාගන්න. හරි? අඛණ්ඩ විහිදීමක් දක්වන දත්ත. දැන් උදාහරණයක් විදිහට බලන්නකො. ශිෂ්‍යයන්ගේ බර උස වගේ දේවල් අඛණ්ඩ විහිදීමක් තියෙන දේවල්. නේද? කෙනෙක්ගේ සෙන්ටිමීටර් 150ක් උසයි කියලා උත්තර එනවා නම් ඒ 150 ආවේ 1 2 3 ආදී වශයෙන් වැඩි වෙලා කියලා තමයි ආවේ. නේද? එහෙනම් උස බර කාලය වගේ දේවල් සම්බන්ධ දත්ත අඛණ්ඩ ගැලීමක් පෙන්වන දේවල්. නේද? උස බර කාලය වගේ දේවල් අඛණ්ඩ ගැලීමක් පෙන්වන දත්ත. ඒ වගේම උෂ්ණත්වය, පීඩනය, බෑවුම මේ වගේ තවත් උදාහරණ අපිට ගොඩක් ගන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න ඕනි කාරණේ තමයි අඛණ්ඩ ගැලීමක් පෙන්වනවා නම් ඒවා අපි දාන්නේ සන්තතික දත්ත කියන ගොඩේ. එහෙනම් අපි ලියමු. සංඛ්‍යානයේදී භාවිත කරන අඛණ්ඩ ගැලීමක් සංඛ්‍යානයේදී භාවිත කරන අඛණ්ඩ ගැලීමක් නිරූපණය කරන අඛණ්ඩ ගැලීමක් නිරූපණය කරන සංඛ්‍යානයේදී භාවිත කරන අඛණ්ඩ ගැලීමක් නිරූපණය කරන දත්ත අඛණ්ඩ ගැලීමක් නිරූපණය කරන දත්ත සන්තතික දත්ත නමින් හැඳින්වේ. සන්තතික දත්ත නමින් හැඳින්වේ. සන්තතික දත්ත නමින් හැඳින්වේ. උදාහරණ ලියලා යන්න එපා ඒකට සන්තතික දත්ත වලට. උදාහරණ උස බර දුර උස බර දුර කාලය බෑවුම ආදිය පිළිබඳව දත්ත. ඔන්න පොදු උදාහරණයක් කිව්වේ. පොදුවේ කිව්වේ උස බර දුර කාලය බෑවුම ආදී පිළිබඳව දත්ත. ඔයගලන්ට ඒ ඔස්සේ ගිහිල්ලා අනිකුත් උදාහරණ හිතන්න පුළුවන්. පොදුවේ දුන්නේ. දැන් යම් හතරවෙනි කෙනාට විවික්ත දත්ත.
විවික්ත දත්ත කියන්නේ අපි ඔය දැන් ඉගෙන ගත්ත එකේ ප්‍රතිවිරුද්ධාර්ථය. සන්තතික කියලා කිව්වේ අඛණ්ඩ ගැලීමක් වෙන්නේවනේ. ඒ දත්තේ සම්බන්ධයෙන් අඛණ්ඩ ගැලීමක් පේනවා. හැබැයි විවික්ත දත්ත කියලා කියන්නේ එවැනි අඛණ්ඩ ගැලීමක් දකින්න නොලැබෙන ඒවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මෙහෙම මේ රටවල් වල තියෙන විල් සංඛ්‍යාව, අභ්‍යන්තරයේ තියෙන විල් සංඛ්‍යාව. දැන් උදාහරණයක් ගත්තොත් ෆින්ලන්තයේ විල් 1000කට වඩා වැඩි. නේද? ලංකාවට ආවම තියනවද නැද්ද? නේද? ඊළඟට ඉන්දියාවේ කොච්චර තියනවද? ඊළඟට ජපානයේ කොච්චර තියනවද? රුසියාවට ගියාම කොච්චර තියනවද? ඒව අපිට පේන්නේ අකණ්ඩ බව. නේද? එහෙම වෙනස් වෙනවා නම් අන්න ඒවට අපි කියන්නේ විවික්ත දත්ත කියලා. උදාහරණයක් විදිහට ගත්තාම තව එකක් අපිට උදාහරණයකට ගන්න පුළුවන් පවුලක ඉන්න දරුවන් සංඛ්‍යාව. නේද? විවික්ත දත්තයක්. සමහර පවුල්වල අපි දන්නවා ඉස්සර නම් 10 12 ළමයි හිටියා. මේ 10 7 ඉන්න පවුල් තියෙනවා. 3 4 ඉන්න පවුල් ඉන්නවා. නේද? දෙන්නෙක් ඉන්නේව ඉන්නවා. එක්කෙනෙක් ඉන්නේව. සමහර පවුල්වල දරුවෝ ඇත්තෙත් නැහැ. එහෙම තියෙනවා. එතකොට මේ අඛණ්ඩ ගැලීමක් කිසිවිටකත් පෙන්වන්නේ නැහැ. ඒ නිසා අපි ඒවට කියනවා විවික්ත දත්ත කියලා. විවික්ත දත්ත. එහෙනම් අපි ලියමු. අඛණ්ඩ ගැලීමක් නිරූපණය නොකරන දත්ත. අඛණ්ඩ ගැලීමක් නිරූපණය නොකරන දත්ත. අඛණ්ඩ ගැලීමක් නිරූපණය නොකරන දත්ත විවික්ත දත්ත නමින් හැඳින්වේ. අඛණ්ඩ ගැලීමක් නිරූපණය නොකරන දත්ත විවික්ත දත්ත නමින් හැඳින්වේ. උදාහරණ රටවල් කීපයක ජනගහනය. රටවල් කීපයක ජනගහනය. රටවල් කීපයක ජනගහනය. ඊළඟට පාසල් තුනක ශිෂ්‍ය සංඛ්‍යාව. පාසල් තුනක ශිෂ්‍ය සංඛ්‍යාවන්. ඒ කියන්නේ එක එක පාසලේ ඉන්න ප්‍රමාණය. පාසල් තුනක ශිෂ්‍ය සංඛ්‍යාවන්. හරි. එහෙනම් උදාහරණ ඇති. තව ඔයගේ විවික්ත දත්ත ඕනි තරම් උදාහරණ ගන්න පුළුවන්. හරි දෙකකින් අපි නැවතෙමු. පස්වෙනි එක්කෙනාට යන්න අසමෝහිත දත්ත. අසමෝහිත දත්ත. දැන් බලන්නකො මේ වචන දෙක මම හිතේ වගලා දානවා. මේ වචන දෙක බලන්න සමෝහිත සහ අසමෝහිත. නේද? අසමෝහිතයි කියන්නේ සමෝහිත කියන්නේ කණ්ඩායමක් විදිහට කියනවා. නේද? එක්තරා කණ්ඩායමක් විදිහට නැත්තම් ගෲප් එකක් විදිහට ඉන්නවා කියන අදහස. ඒතර අසමෝහිත කියන්නේ මොකක්ද? ඒව කණ්ඩායම්ගත වීමක් නැහැ. තනි තනියෙන් ඉන්නවා කියන අදහස. නේද? තනි තනියෙන් ඉන්නවා කියන අදහස. ඒ කියන්නේ කිසියම් විචල්යක් සම්බන්ධයෙන් ලැබෙන වටිනාකම නිවැරදිව විශේෂිත වූ කේවල වටිනාකම තනි වටිනාකමක් විදිහට ඉදිරිපත් වෙලා තියෙනවා නම් ඒවට අපි කියන්නේ අසමෝහිත දත්ත. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපේ රටේ වර්ෂාවතනයේ මනින මධ්‍යස්ථාන පහක් තියෙනවා කියන්නකෝ. එක දවසක නැත්නම් එක පැය 24ක කාලය තුල අපි ඒවා නම් කරගමු ABCD කියලා. මේ විදිහට හඳුනාගත්ත මධ්‍යස්ථාන පහක පැය 24ක කාලයක් තුල ලැබුණු වර්ෂාවතන වටිනාකම 210යි 111යි 321යි කොහොම ලැබෙයි? අන්න අසමෝහිත දත්ත. කායකවත් මේවල සම්බන්ධයක් නැහැ. තනි තනියෙන් ඉන්නේ. නේද? වර්ෂාවතනයේ කියන විචාරය සම්බන්ධයෙන් ලැබුණු නිවැරදි වූ විශේෂිත වූ කේවල වටිනාකම් පෙළකට අපි කියනවා අසමෝහිත දත්ත. එහෙනම් අපි ලියමු අසමෝහිත දත්ත කියන්නේ මොනවද කියලා? එයන කිසියම් විචල්යක් සම්බන්ධයෙන් ලැබෙන නිවැරදි වූ විශේෂිත වූ කේවල වටිනාකම්. කේවල නැත්නම් තනි වටිනාකම්. කේවල වටිනාකම්. අසමෝහිත දත්ත නමින් හැඳින්වේ. අසමෝහිත දත්ත නමින් හැඳින්වේ. උදාහරණ
උදාහරණ එක්තරා පන්තියක ළමුන් 25 දෙනෙක්. එක්තරා පන්තියක ළමුන් 25 දෙනෙක්. එක්තරා පන්තියක ළමුන් 25 දෙනෙක්. ගණිතයේ ප්‍රශ්න පත්‍රයක් සඳහා ලබා ගන්නා ලකුණු. ගණිතය ප්‍රශ්න පත්‍රයක් සඳහා ලබා ගන්නා ලකුණු. ගණිතයේ ප්‍රශ්න පත්‍රයක් සඳහා ලබා ගන්නා ලකුණු. හරි. දැන් ඔයාලා මෙහෙම වැඩක් කරන්න ඕනේ. උදාහරණ දැන් ඕක ලිව්වනේ. ලියලා ඔතන මෙන්න මේ විදිහට දත්ත වගුවක් ලියන්න ඕනේ. එතෙන්දී ඔබට නිදහස තියෙනවා මේ දත්ත වගුව ෆිල් කරන්න. ඒ කියන්නේ ඔයා නම් 25ක් ලියන්න. නම් 25ක් ලියන්න. ඒ නමට අදාළව ඉස්සරහින් ඒ ළමයා ගත්ත ලකුණ දාන්න. දැන් ඔබ තමයි පන්ති ටීචර්. එහෙම හිතන්නකො. මෙතන ලකුණ දානකොට අවමේ බිඳුවයි උපරිමේ 100යි අතර ලකුණ දාන්න. හරි. නම් 25ක් 15ට ලියන්න. මේක 15ට 25 වෙන්න ඕනේ. ඕනනම් කොලම් 4කට හදාගන්න. නම ලකුණ. ඒ විදිහට. පෙළට හදොත් නමක් නැහැ. නම් 25ක් ලියන්නම ඕනේ. ඒකට ඉදිරියේ ලකුණු 25ක් දාන්න ඕනේ. ලකුණු 25ක්. හරි. විනාඩි 3ක් 4ක් දෙන්න. දාන්න මේ ඒ දත්ත ටික අපිට සමූහිත දත්ත හදන්න සමූහිත දත්ත ගැන විස්තර කරන්න ගියාම ඕනි වෙනවා. ඒ නිසා නම් 25යි ලකුණු 25යි පිළිවෙලට දාන්න.
තමයි ඉවරද? හරි සර්. අංජලි හරි සර්. එහෙනම් අපි යමු දැන් ඔය එතකොට අසමූහිත දත්ත වලට උදාහරණයක් තමයි අපි ඔය ලිව්වේ. අපි ඊළඟට යමු සමූහිත දත්ත කියන්නේ මොනවද කියලා බලන්න. සමූහිත දත්ත. මාතෘකාවට ගන්න 6 වෙනි කෙනා සමූහිත දත්ත. හොඳයි දැන් ඔය බලන්න දැන් ඔය ලැබුණු දත්ත ටික අපිට බැරිද මෙහෙම කරන්න? දැන් ඔයාලා ඔය පන්තියේ ළමයි 25 දෙනා ගත්ත ලකුණු ටික අපිට මෙන්න මේ විදිහට ලකුණු පරාස හදලා ලකුණු පරාස සහ ඒ ලකුණු පරාස අස්සේ ඉන්න ළමුන් ගන්න. මෙහෙම ලියලා බැයිද මේ ඉදිරිපත් කරන්න? මේ බලන්න මෙන්න මෙහෙම ලකුණු 0.20යි අතර ගත්ත ළමයි. දෙන්නයි. ඔන්න ඒ පන්ති ඉන්නවා. ඊළඟට ලකුණු 21යි 40යි අතර ගත්තා. එතනත් දෙන්නෙක් ඉන්නවා. ඊළඟට 41යි 60යි අතර ගත්ත ළමයි 10ක් ඉන්නවා. නේද? 10ක් ඉන්නවා. එතකොට 10යි 12යි 14යි. ඊළඟට 61යි 80යි අතර ළමයි ඉන්නවා 3ක්. ඊළඟට 81යි 100යි අතර ගත්ත ළමයි ඉන්නවා 3ක්. මෙහෙම දැම්මම නේද? දැන් හරි 10යි 12යි 14යි 17යි 20යි. අපි මේක මෙහෙම කරමු. 8යි 3යි 25යි. ඔන්න එතකොට 25 සම්පූර්ණ. නේද? දැන් ওই දත්ත ටික අපිට මෙන්න මේ ක්‍රමයේ ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් මෙතන බලන්නකෝ ලකුණු තනි ලකුණ වෙනුවට දැන් ලකුණු පරාසයක් ඉන්නේ. පරාසය ඇතුලේ කී දෙනෙක් ඉන්නවද කියලා බෙදලා තියෙනවා. නේද? කී දෙනෙක් ඉන්නවද කියලා දක්වලා තියෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට ඉදිරිපත් වෙනවා නම් අපි කියන්නේ සංඛ්‍යාවේදී මේ වගේ දත්ත ව්‍යාප්තීන් වලට සමූහිත සංඛ්‍යා ව්‍යාප්තීන් කියනවා. සමූහිත සංඛ්‍යා. එහෙනම් අපි ඉස්සෙල්ලා පැහැදිලි කළා ඒක. කියන්නේ මෙහෙම කිසියම් විචල්‍යයක් සම්බන්ධයෙන් ලැබෙන අසමූහිත දත්ත ව්‍යාප්තිය නිශ්චිත පන්ති ප්‍රාන්තරවලට බෙදා ඒවාට හිමි සංඛ්‍යාත වටිනාකම් සමග ඉදිරිපත් කරන විට ඒවා සමූහිත සංඛ්‍යා නමින් නැත්නම් සමූහිත සංඛ්‍යා ව්‍යාප්තීන් නමින් හැඳින්වේ. හරි. දැන් ඔයාලා ලියපු දත්ත ටිකක් තියෙනවනේ මේ මම ලියපු එක ලියන්න එපා. ඔයාලා ලියපු දත්ත ටිකක් තියෙනවා. අන්නේ ටික මෙන්න මෙහෙම ලකුණු පරාස ටිකකට දාන්න බලන්න. ඔය ළමයි 25 දෙනාගේ ලකුණු ටික මේ විදිහම වගුවක් හදලා අදාළ ළමයි සංඛ්‍යාව දාගෙන යන්නකො. එතකොට ඔයාලට ලැබෙයි සංඛ්‍යාත ටික. ලොකු සංඛ්‍යා ප්‍රමාණයක් නැති නිසා ගණනලා දාන්න පුළුවන්. 20 ඩිග්‍රී අතර කීයද? 21 40 අතර කී දෙනෙක් ඉන්නවද? 41 60 අතර කීයද? මේ විදිහට දාන්න.
තාලා තුස්සන්න. හරි එක්කෙනෙක් වැඩ ඉවරයි. හරි. එහෙනම් මේ අපි යමු ඉස්සරහට. දැන් අර කලින් කියපු අසමූලිත සංඛ්‍යා ව්‍යාප්ති. දැන් මේ හදපු එක නෙමෙයි කලින් අර ඔයාලා ලියුවේ ලකුණු ළමයි නම් 25ක් ඒට අදාළ ලකුණු ලියුවනේ. ඒ වගේ සංඛ්‍යා ව්‍යාප්තිය ඕනිම වෙලාවක මේ වර්ගයේ සමූහිත ව්‍යාප්තියක් බවට පත් කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕනේ මේකක් දීලා ආපහු අසමූහිත එක හදන්න පුළුවන්. ඒක කරන්න බෑ. නේද? ඒක කිසිම අවස්ථාවක් කරන්න බෑ. මේ වගේ සංඛ්‍යා ව්‍යාප්තියකින් නැවත ප්‍රකෘති අවස්ථාවල අසමූහිත ව්‍යාප්තිය කොට ගන්න බෑ. නමුත් අසමූහිත ව්‍යාප්තියක් ඕනිම අවස්ථාවකදී පන්ති ප්‍රාන්තර ඕනිම ගානකට පෙරලලා සමූහිත ව්‍යාප්තියක් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ නිසා අපි පහලින් මෙහෙම ලියමු පොදු කාරණයක් විදිහට. කියන්න ඉහත සඳහන් කළ ආකාරයේ අසමූහිත සංඛ්‍යා ව්‍යාප්තීන් අවශ්‍ය ඕනෑම අවස්ථාවක සමූහිත සංඛ්‍යා ව්‍යාප්තියක් බවට පත් කළ හැකි නමුත් කිසිම අවස්ථාවක සමූහිත ව්‍යාප්තියක් නැවතත් අසමූහිත ව්‍යාප්තියක් දක්වා පරිවර්තනය කිරීම කළ නොහැකිය. හොඳයි. එහෙමනම් අපි විශේෂ කාරණයක් විදිහට තමයි ඒක ලියාගත්තේ. දැන් අපි දන්නවා අපේ සංඛ්‍යානේ මුණ ගැහෙන දත්ත වර්ග කීපයක් තියෙනවා. ප්‍රමාණාත්මක දත්ත, ගුණාත්මක දත්ත, සාන්දර්භික දත්ත, විවික්ත දත්ත, අසමූහිත දත්ත, සමූහිත දත්ත විදිහට නේද? ඔය විදිහට තියෙනවා. ඊළඟට අපි යමු අලුත් අනුමාත්‍රකාවකට. සංඛ්‍යානේ අපි කියවනේ දත්ත එකතු කිරීම තමයි ප්‍රධානම ක්‍රියාවලිය වෙන්නේ කියලා. දත්ත එකතු කිරීමෙන් දත්ත එකතු කරගත්තේ නැත්නම් අපිට සංඛ්‍යානීය සම්බන්ධයෙන් ලැබෙන අනිකුත් ගණනය කිරීම, වර්ග කිරීම වලට, විශ්ලේෂණය කිරීම වලට, දත්ත නිරූපණයන් කිසිවකට යන්න බෑ. ඒ නිසා අපි යමු ඊළඟ මාතෘකාව සංඛ්‍යානීය දත්ත එක්රැස් කරන ක්‍රම ගැන බලන්න. අපි අලුත් මාතෘකාව ලියමු සංඛ්‍යානීය දත්ත මූලාශ්‍ර.
ඒ වගේම මාතෘකාවට යටින් අපි පොඩි පැහැදිලි කිරීමක් ලියමු කතා කරපු දේ. සංඛ්‍යානයේ සියලුම ක්‍රියාවලි දත්ත මත පදනම් වෙනවා. ඒ නිසා ක්‍රියාවලි අතරින් ප්‍රධානම කාර්යවලට පත් වෙලා තියෙන සංඛ්‍යානයේ දත්ත එකතු කිරීම. නේද? ඒක තුල දත්ත ලබා ගන්න පාවිච්චි කරන්න පුළුවන් විවිධ ක්‍රමෝපායන්. අපි දත්ත මූලාශ්‍ර කියලා හඳුනා ගන්න බව පෙන්නලා දීලා මොනවද මේ මූලාශ්‍ර කියලා බලමු. එහෙම ලියන්න. සංඛ්‍යානයේ සියලු ක්‍රියාවලින් දත්ත මත පදනම් වේ. එමෙන්ම සංඛ්‍යානයේ ප්‍රධාන ක්‍රියාවලිය අවස්ථා අතර ඉතා වැදගත්ම ක්‍රියාවලිය අවස්ථාව දත්ත ඒක රාශී කිරීමයි. සංඛ්‍යානයේදී ගණනය කිරීම වලට අවශ්‍ය දත්ත සපයාගත හැකි ක්‍රම දත්ත මූලාශ්‍ර නමින් හැඳින්වේ. දත්ත එක් රැස් කර ගැනීම සඳහා බොහෝ ක්‍රම ශිල්ප පවතින අතර ඒවා ප්‍රධාන වශයෙන් කාණ්ඩ දෙකකට වර්ග කළ හැකිය. එක ප්‍රාථමික දත්ත මූලාශ්‍ර, දෙක ද්විතීක දත්ත මූලාශ්‍ර. මේ දෙන්න ගැන තාම දන්නේ නැහැ. බලන්න අපි ඊළඟට මාතෘකාවට අරගෙන මේක ගැන කතා කරමු. එක ප්‍රාථමික දත්ත මූලාශ්‍ර, දෙක ද්විතීක දත්ත මූලාශ්‍ර. හොඳයි. දැන් අනුමාතෘකාවකට ගන්න මේ පළවෙනි එක කියලා. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර. හොඳයි. දැන් හොඳින් අහගෙන ඉන්න සියලු වැඩ කටයුතු පැත්තක තියලා මොනවද මේ ප්‍රාථමික දත්ත මූලාශ්‍ර කියන්නේ කියලා පැහැදිලි කරන්නයි හදන්නේ. ඒතර ප්‍රාථමික දත්ත කියන්නේ මොනවද කියලා බලමුකෝ ඉස්සෙල්ලා. මූලාශ්‍ර වලට ඊට පස්සේ යන්න පුළුවන්. ප්‍රාථමික දත්තයක් කියලා කියන්නේ දැන් කිසියම් පර්යේෂණයක් අපි කරනවා නම් නේද? අපි පර්යේෂකයා කියලා හිතමුකෝ. එහෙම නැත්නම් අපි තමයි සමීක්ෂකයා. අපිට අදාළ ගැටලු සම්බන්ධ ශේෂ්ත්‍රයක් තියෙනවා සැබෑ ලෝකේ. දැන් අපි අධ්‍යයනය කරන්නේ අපේ රටේ මේ අපේ ග්‍රාම නිලධාරී වසම තුල තියෙන කුඹුරු ඉඩම් වල බිම් ප්‍රමාණය හොයාගන්න. කුඹුරු ඉඩම් වල තියෙන බිම් ප්‍රමාණය ඔක්කොම එකතු කීයද කියලා බලාගන්න තමයි අපිට ඕනේ. අපේ අධ්‍යයන ගැටලුව ඒක. එහෙනම් අපේ අධ්‍යයන ශේෂ්ත්‍රය මොකක්ද? අපේ ග්‍රාම නිලධාරී වසම. අපි
ඒ කියන්නේ පරිශ්‍රකයා වන මම අදාළ ග්‍රාම නිලධාරී වසමට ගිහිල්ලා ඒ මුළු ගම පුරාම ඇවිදලා අදාළ ඉඩම් ටික හොයාගෙන ඒවැ බිම් ප්‍රමාණයන් එකතු කරලා අපි අවසානයේ කියනවා අහවල් ග්‍රාම නිලධාරී වසම මෙන්න මෙච්චර බිම් ප්‍රමාණයක් තියෙනවා විභාගයට යොදා ගන්න. එහෙම කියනවා. අපි තමයි පරිශ්‍රකයා. නේද? අපි ශේෂ්ත්‍රයට ගිහිල්ලා අපි එකතු කර ගන්නවා නම් ඒ දත්ත ටික අපි කියන්නේ ප්‍රාථමික දත්ත. හොඳට අහන්නකෝ ප්‍රාථමික දත්ත කියන්නේ පරිශ්‍රකයා එහෙම නැත්නම් සමීක්ෂකයා තමන්ගේ අධ්‍යයන ශාස්ත්‍රයට ගිහිල්ලා ඔහු විසින්ම එකතු කර ගන්න දත්ත ටික අපි කියන්නේ ප්‍රාථමික දත්ත. අන්න ඒ ටික ගන්න, ඒ ටික එකතු කර ගන්න ඒ පුද්ගලයා පාවිච්චි කරන විවිධ ක්‍රමෝපාය, විවිධ ක්‍රම ශිල්ප. අන්න ඒ ක්‍රම ශිල්ප වලට තමයි අපි කියන්නේ ප්‍රාථමික දත්ත මූලාශ්‍ර. එහෙනම් ප්‍රාථමික දත්ත කියන්නේ මොනවද? පරිශ්‍රකයා තමන්ගේ අධ්‍යයන ශාස්ත්‍රයට ගිහිල්ලා ඔහු විසින්ම එකතු කර ගන්නා වූ දත්ත වලට කියනවා ප්‍රාථමික දත්ත. ඒ ටික එකතු කරගන්න යා පාවිච්චි කරන ක්‍රම ශිල්ප ටිකක් තියෙනවා නම් අන්න ඒවට අපි කියන්නේ ප්‍රාථමික දත්ත මූලාශ්‍ර කියලා. නේද? මූලාශ්‍ර. මොනවද මේවා? දැන් ඔයා ගියා නම් ගම හැමතැනම ඇවිදලා බලන්න. ඔයා ගිහින් බලනවා. මේ අවල් කුණා මේ මෙච්චර ප්‍රමාණයක් තියෙනවා කියලා හැට පේනවා. ඒක නිරීක්ෂණය. ඔන්න ඒක මූලාශ්‍රය. නිරීක්ෂණය කළා අපිට දත්ත ගන්න පුළුවන්. නේද? ඊළඟට සමානලාට තව තියෙනවා නිරීක්ෂණ ක්‍රම වේදයක්. අපි ඒකට කියනවා සහභාගීත්ව නිරීක්ෂණ. දැන් උදාහරණයක් විදිහට ගත්තාම මේ මිනිසුන්ගේ චර්යාරටාවන් වගේ දේවල් ඍජු නිරීක්ෂණයේ නියම ප්‍රකෘති தත්ත්වය අධ්‍යයනය කරන්න බෑ. දැන් කල්පනා කරනකො මම ඕගොල්ලන්ගේ දෙට එනවා කියලා මම කියනවා. මම එන වෙලාවත් කියනවා. අහවල් වෙලාවෙ දක්වා කාලය තුත මම එනවා. මොකද කරන්නේ? ගියේ වෙනතර වඩා පිළිවෙලට අතු කාලා ආස්පස් කරලා වටේ කරලා නේද? මම ගෙදරට එන වෙලාවට බොහොම අර වෙනදා සාමාන්‍ය ජන ජීවිතේ තමන්ගේ ජීවිතේ ගත කරපු ක්‍රමයට වඩා වෙනස්. නිකන් 아무තු ක්‍රමයක් ආරූඪ කරන මේ විනාඩි කිහිපයේ ඒ ගෙදර ගත කරනවා. නේද? නියම ප්‍රකෘති ස්වභාවය බලන්න බෑ. නියම චර්යාරටාව බලන්න බෑ. හැබැයි එහෙම වෙලාවට දැන් මිනිස්සුන්ගේ මේ නියම ප්‍රකෘති චර්යාරටාවන් බලන්න නම් ඒ අදාළ මේ පුද්ගලයා කැවසෙන තැනට නේද? අදාළ පරිශ්‍රකයා බව නොකියා කියලා කියොත් බලන්න බෑනේ. නොකියා ඒ අදාළ ශාස්ත්‍රයට ගිහිල්ලා ඒවා හොරේ නිරීක්ෂණය කරනවා. නේද? අදාළ පුද්ගලයාගේ චර්යාව සම්බන්ධ. අන්න ඒකට අපි කියනවා සහභාගීත්ව නිරීක්ෂණය. අහලා ඇති මහාචාර්ය නන්දසේන රත්නපාල කියන පුද්ගලයා ගැන. එයා සමාජ සමීක්ෂණ ගණනාවක් කරපු කෙනෙක්. එයා කලේ මෙන්න මේ සහභාගීත්ව නිරීක්ෂණය කියන ක්‍රමවේදය හරහා. මෙයා පොතක් ලියලා තිනවා සමහරට ඔයගලන්ටත් ඔය ලයිබ්‍රරි වලින් හොයාගන්න පුළුවන් මේ ශ්‍රී ලංකාවේ යාචකයෝ කියලා පොතක්. හිඟන්නු ගැන ලියලා තියෙනවා. හිඟන්නු ගැන අධ්‍යයනය කරන්න ගියා නම් අපි හොඳට ක්ලීන් සූට් එක ඇඳලා නේද මහාචාර්යවරයා විදියට ගිහිල්ලා අහුවනම් හිඟන්නන්ගේ තොරතුරු මම මෙහෙම වැඩක් කරන්න යන්නේ ඔයගොල්ලන් සම්බන්ධ තොරතුරු කියන්න කියලා. ඒ මිනිස්සු නියම ප්‍රකෘති ස්වභාවය කියනවා කියන්නේ. හම්බෙන ආදායම හොයාගන්න බෑ. නේද? මේගොල්ලන් කරන්නේ කොහොමද මේ අගත කරන සල්ලි වලට මොකද කරන්නේ මොකවත් හොයන්න බෑ. ඇයි? ඒගොල්ලෝ පෙන්වන්නේ නැහැ ඇත්ත තත්ත්වය. හැබැයි මේ මහාචාර්යවරයා මොකද කරන්නේ? හිඟන්නෙක් විදියට වෙස්වලාගෙන ගිහිල්ලා හිඟන සමාජයේ හිඟන්නොත් එක්ක ඉඳලා කාලයක් දත්ත තොරතුරු රහස එකතු කරනවා. හොරෙන් එකතු කරනවා. අන්න ඒ වෙලාවේ අනාවරණය කරගත්ත දත්ත ටික තමයි අර ශ්‍රී ලංකාවේ යාචකයෝ කියන පොත ලියන්න ඇතුළත් කරලා තියෙන්නේ. ඒක කියවන්න ඕගොල්ලන්ට. හොඳ පොතක් සමාජ විවරණයක් එක් පැතිකඩක් පිළිබඳව ලංකාවේ අපි යාචකයෝ කියලා දකින කණ්ඩායමේ ඇතුළාන්තයේ හොඳට පැහැදිලි කරලා දෙනවා පොතේ. එතනදි කියනවා මේ පොතේ මහාචාර්ය නන්දසේන රත්නපාල මහත්මයාගේ මව අම්මා විශ්‍රාමික ගුරුවරියා. එයා ටවුන් එක කිට්ටුව තමයි ගෙවල් තිබිලා තියෙන්නේ. විශ්‍රාම වැඩම ගන්නට එනවලු මේ ටවුන් එකේ තියෙන බැංකුවට. ඒ එනකොට ගෙදර පුරදරයට ඇතුළේ බල්ලක් න්යායක් එනවා. අම්මයි. හරි. ඒ විශ්‍රාම වැඩම ගන්න දවසේ මේ මහාචාර්යවරයා, ඒ කියන්නේ අර අම්මගේ පුතා අර හුඟන්නෙක් විදිහට වෙස්වලාගෙන කුණුනාවර පෙරාගත් ඇඳුම් ඇඳගෙන බැංකුව ඉස්සරහා ගිහිල්ලා සිංගමන්නේ අදිනවා. හරි. අම්මා දැන් පේන පුතාට අම්මා එනවා බැංකුවට යනවා බල්ලා දොරකඩ නවතිනවා. අම්මා ඇතුළට ගිහිල්ලා පෙන්ෂන් පඩිය අරගෙන එනවා. ඒ ඇවිල්ලා එන ගමනේදී අම්මාගේ පෙන්ෂන් පඩියෙන් පොඩි මුදලක් අර හිතන්නට දෙනවා. මේ තමන්ගේ පුතා කියලා දන්නේ නැහැ. දෙනවා. හැබැයි එයා කියනවා අර අම්මගේ තනියට බල්ලා නකුට වඩලා මේ මිනිස්සයා ගෙදර මිනිස්සයා කියලා අඳුරගත්තා. හරි ගෙදර මේ කෙනා කියලා අඳුරගත්තා කියලා කියනවා. හරි ඒ තරමට හොයාගන්න බැරි වෙන්න වෙස්වලාගෙන හිඟන සමාජ හිඟන්නත් එක්ක ගිහිල්ලා මේ කරපු අධ්‍යයනයේ සහභාගීත්ව නිරීක්ෂණය කියලා ඔකට කියන්නේ. ඊළඟ එකතු කරගත්ත දත්ත වලින් තමයි මේ පොත ලියන්නේ. එහෙම පරිශ්‍රණ ගණනාවක් යා කරලා තියෙනවා. එනවා වුණ ක්‍රම දෙකක් අපිට හම්බුණා. ගිහින් ඍජුව බලන්න පුළුවන් ඍජු නිරීක්ෂණය කියලා අපි කියනවා. ඒ අදාළ ශාස්ත්‍රයටම ගිහිල්ලා අදාළ පාර්ශවයන්ගේ පුරුකක් විදිහට සම්බන්ධ වෙලා ඒ වගේ කෙනෙක් විදිහටම වෙස්වලාගෙන ඉන්න අපි අධ්‍යයනය කරන සහභාගීත්ව නිරීක්ෂණය. සහභාගීත්ව නිරීක්ෂණය. එහෙනම්
දෙකක් හම්බුණා. ඊළඟට සම්මුඛ සාකච්ඡා. ප්‍රාථමික දත්ත මූලාශ්‍රයක් තමයි සම්මුඛ සාකච්ඡා කියන්නේ. දැන් ඔයාලා ගෙදරට එනවා. නේද? අර ජනහා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ නිලධාරියෙක් එනවනේ සංගණන කරන වෙලාවට. ඇවිල්ලා එයා මේ නිශ්චිතව සටහන් කරගත්ත ප්‍රශ්න වලකට ඔයගොල්ලන්ගේ ප්‍රශ්න අහනවා. නේද? කවුද ගෘහමූලිකයාගේ නම මොකද්ද? ඊළඟ එක්කෙනා කවුද අහනවා. නේද? වයස කීයද? ලිපිණය මොකද්ද? කොච්චර දෙනෙක් ගෙදර ඉන්නවද? ඔක්කොම අහනවා. ප්‍රශ්න අහනවා උත්තර දෙනවා. ප්‍රශ්න අහනවා උත්තර දෙනවා. මේ ක්‍රමයට අපි කියන්නේ දෙන්නෙක් මුණ ගිහිල්ලා මේ අහන්නේ. සම්මුඛ සාකච්ඡා ක්‍රමය. නේද? සම්මුඛ සාකච්ඡා ක්‍රමය. ඊළඟට අනිත් එක තමයි ඉලක්කගත සම්මුඛ සාකච්ඡා කියලා තියෙනවා. දැන් ගමේ ඉන්නවනම් 500ක් විතර ගෙවල් තියෙනවා නම් ওই 500ටම ගිහිල්ලා සම්මුඛ සාකච්ඡා කරන්න අමාරුයි. ඒ වෙලාවට ගම පිළිබඳ හොඳට දන්න කීප දෙනෙක් තෝරගන්න. ගමේ පන්සලේ ආම්දුරු, පෞල් සෞඛ්‍ය සේවා නිලධාරිතුමිය, විදුහල්පතිතුමා ගමේ පාසලේ. ඊළඟට ඔය වගේ ග්‍රාම නිලධාරී මහත්මයා නේද? එහෙම කණ්ඩායමක් තෝරගෙන ඒගොල්ලොත් එක්ක කතා කරනවා. අර මුළු ගමේම ඉන්න පෞල් 500ක කතා කරනට වඩා තෝරාගත්ත 10ක් එක්ක කතා කරන එක ලීසි නේද? ඒ නිසා ප්‍රශ්න අහනවා තොරතුරු ගන්න. ප්‍රශ්න අහනවා තොරතුරු ගන්න. අන්න එහෙම කළොත් අපි ඒකට කියනවා තෝරාගත්ත කණ්ඩායමක් නිසා. ඉලක්කගත සම්මුඛ සාකච්ඡා. එනම් ක්‍රම කීපයක් හම්බ වුණා. නිරීක්ෂණය, සහභාගීත්ව නිරීක්ෂණය, ඊළඟට සම්මුඛ සාකච්ඡා, ඉලක්කගත සම්මුඛ සාකච්ඡා. ඊළඟට අනිත් ක්‍රමය තමයි ප්‍රශ්නාවලිය. අපිට අවශ්‍ය කරන තොරතුරු ටික ගන්න අපි ප්‍රශ්න පත්‍රයක් හදනවා. ප්‍රශ්න පත්‍රයක් කරලා මේ රචනා ප්‍රශ්න වලට උත්තර ලියනවා වගේ ඒවා නෙවෙයි. කෙටි නිශ්චිත පිළිතුරු ලියනවා. නේද? ගෘහමූලිකයාගේ නම, වයස, ඊළඟට දරුවෝ කොච්චරද? ඒ අය කවුද? ඒගොල්ලන්ගේ වයස මොකක්ද? කොහොම දාලා අපි ප්‍රශ්න පත්‍රය හදනවා. හදලා ඕක අපි තැපැලෙන් යවනවා ගෙදරට. යවලා ඒගොල්ලන්ට කියනවා කවුරුල්ලට ඒක යවනවා. මේ සමීක්ෂණය සඳහා මේ දත් එකතු කරනවා. කරුණාකරලා මේක සම්පූර්ණ කරලා නැවත එවන්න කියලා අපි ලියුම් කවර එක තම අපේ ඇඩ්‍රස් එක ලියලා මුද්‍රණයකට එක දානවා. මේ දැන් මම ඒගොල්ලෝ ඒක බිල් කරලා අර ලියුම් කවර එක දාලා තැපැලට දාලා අපහොය. ඒ ආවහම අපි ක්‍රමයට කියනවා තැපැල් මාර්ගික ප්‍රශ්නාවලිය. ඒ වගේම තමයි දුරකථන සංවාද ගන්නත් පුළුවන්. නේද? ඔය අදාළ සමීක්ෂණයට සම්බන්ධ කරගන්න ඕනේ පිටිසලේ දුරකථන අංක තියෙනවා නම් අපි කරන්නේ කෝල් එකක් දුන්නා අදාළ තොරතුරු ඉදිරිපත් කරලා ඒගොල්ලන්ගේ අවශ්‍ය කරන දේවල් අපි එකතු කරගන්න. දුරකථන සංවාද. අන්න ඒ වගේ ක්‍රම රාශියක් මේ ප්‍රාථමික දත්ත මූලාශ්‍රවලදී තියෙනවා. නේද? මොනවද ඒක ප්‍රාථමික දත්ත කියලා කිව්වේ? පර්යේෂකයා තමන්ගේ අධ්‍යයන ශාස්ත්‍රයට ගිහිල්ලා ඔහු විසින්ම එකතු කරගන්න දත්ත වලට අපි කියන්නේ ප්‍රාථමික දත්ත. ඒ ටික එකතු කරගන්න ඒ මිනිස්සයා ඒ ශාස්ත්‍රයේදී විවිධ ක්‍රම ශිල්ප පාවිච්චි කරයි. අන්නේ ක්‍රම ශිල්ප ටිකට අපි කියන්නේ ප්‍රාථමික දත්ත මූලාශ්‍ර. හරි අපි ඒ ටික ලියලා මේවා භාවිත කිරීමේදී වාසි අවාසි ලියනවා. ඒ ටිකට අපි ඊළඟට එමු. එහෙනම් මෙහෙම ලියමුකෝ. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර කියන එක. ලියන්න. පර්යේෂණයට හෝ අධ්‍යයනයට අදාළ පර්යේෂකයා ස්වකීය අධ්‍යයන ශාස්ත්‍රයට ගොස් ඔහු විසින්ම එක් රැස් කරගන්නා දත්ත. ප්‍රාථමික දත්ත නමින් හැඳින්වේ. එම ප්‍රාථමික දත්ත සමුදාය ඒකරාශී කර ගැනීම සඳහා අනුගමනය කරන ක්‍රම ශිල්ප ප්‍රාථමික දත්ත
මූලාශ්‍ර නමින් හැඳින්වේ. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර නමින් හැඳින්වේ. උදාහරණ මොනවද අපි කියපු උදාහරණ? 1 ඍජු නිරීක්ෂණය. ඍජු නිරීක්ෂණය. 2 සහභාගීත්ව නිරීක්ෂණය. සහභාගීත්ව නිරීක්ෂණය. 3 සම්මුඛ සාකච්ඡා. සම්මුඛ සාකච්ඡා. 4 ඉලක්කගත සම්මුඛ සාකච්ඡා. 5 ප්‍රශ්නාවලි. ප්‍රශ්නාවලි. 6 තැපැල් මාර්ගික ප්‍රශ්නාවලි. 7 දුරකථන සංවාද. දුරකථන සංවාද. හොඳයි. දැන් මේ විදිහට පරීක්ෂණයක් සඳහා නැත්නම් අධ්‍යයන කාර්යයක් සඳහා නැත්නම් සංඛ්‍යානමය ගණනය කිරීම සඳහා ප්‍රාථමික දත්ත භාවිත කිරීමේදී නැත්නම් මේ ප්‍රාථමික දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේදී තියෙන වාසි මොනවද? අවාසි මොනවද කියලා බලන්න වෙනවා. නේද? ප්‍රාථමික දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේදී තියෙන වාසි අවාසි බලන්න වෙනවා. දැන් වාසි මොනවද කියලා පොඩ්ඩක් බලමු. දැන් පරීක්ෂකයම තමයි ශාස්ත්‍රයට ගිහිල්ලා අධ්‍යයනය කරලා මේ අවසානයේ මේ දත්ත ටික එකතු කරගන්නේ. එතකොට මේ දත්තවල සිද්ධ වෙන්න පුළුවන් වැරදි ටික නේද? දත්ත සම්බන්ධයෙන් එකතු කරගන්න දත්ත සම්බන්ධයෙන් තියෙන වැරදි ටික ඉතාම අඩුයි. ඒ නිසා දත්තවල නිර්වද්‍යතාවය ගොඩක් වැඩි. නේද? එහෙනම් ඔන්න එක වාසියක් තමයි දත්තවල නිර්වද්‍යතාවය වැඩි. ඊළඟට අනිත් එක තමයි මේ දත්තේ සම්බන්ධයෙන් ලැබෙන මේ විශ්වසනීයත්වය. නේද? විශ්වාසවන්ත බව උපරිමයි. ඒ තමන්ම නිගිල්ල එකතු කරන්නේ. තමන් එහාට දකිනවා, කතා බහ කරනවා නේද? එහෙම කරලා එකතු කරන්නේ දත්ත ටිකක් තමයි මේ අපිට ගන්නෙ. ඒ නිසා මේ දත්තවල තියෙන විශ්වසනීයත්වය ඉතා ඉහළයි. අපිට වාසි දෙකක් හම්බ වුණා. අනිත් එක තමයි ඒ අදාළ අවස්ථාව දක්වාම යාවත්කාලින වූ දත්ත මේම් හරහා එකතු වෙනවා. දැන් අපි අද මධ්‍යම රාත්‍රී 12ට පෙර මේ දත්ත එකතු කරලා ඉවර කරනවා නම් අපි හිතමුකෝ අපේ රටේ අපේ ගමේ ඉන්න ජනගහනය පිළිබඳ දත්තේ තමයි එකතු කරන්නේ කියලා. අපේ වැඩේ ඉවරෙන්නේ රෑ 12ට නම් 11:55ට ඉක්පදිලා ඒ ගමේ ජනගහනයට එකතු වෙච්ච දරුවත් අපේ ලැයිස්තු ඉන්නවා. නේද? ඉන්නවා. ඒ නිසා අපිට යාවත් ඒ අවස්ථාව දක්වාම යාවත්කාලීන වෙච්ච දත්ත සමුදායක් එකතු කර ගන්න අවස්ථාව ලැබෙනවා. නේද? දත්ත සමුදායක් එකතු කරන්න අවස්ථාව ලැබෙනවා. ඒ වගේ වාසි තියෙනවා. මොනවද අවාසි? අපි ඉස්සෙල්ලා වාසි ටික ලියලා. මෙහෙම ලියන්නකො පාලින්. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේ වාසි හා අවාසි. පොදු මාතෘකාවක් ලියන්න. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේ වාසි හා අවාසි. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේ වාසි සහ අවාසි. අන්න දැන් තව ලකුණක් දාලා ගන්න වාසි. වාසි. එක පළවෙනි වාසිය අපි මොකද්ද කිව්වේ? දත්තවල නිර්වද්‍යතාව ඉහළ මට්ටමක පැවතීම. එක දත්තවල නිර්වද්‍යතාවය නැත්නම් නිවැරදි බව. දත්තවල නිර්වද්‍යතාව ඉහළ මට්ටමක පැවතීම. නිර්වද්‍යතාව ඉහළ මට්ටමක පැවතීම. දෙක දත්තවල විශ්වසනීයත්වය. දත්තවල විශ්වසනීයත්වය. දත්තවල විශ්වසනීයත්වය ඉහළ මට්ටමක පැවතීම. තුන්වෙනි වාසිය
දත්ත එකතු කරන මොහොත දක්වා දත්ත එකතු කිරීම අවසන් වන මොහොත දක්වා දත්ත එකතු කිරීම අවසන් වන මොහොත දක්වාම යාවත්කාලීන වූ අවසන් කරන මොහොත දක්වාම යාවත්කාලීන වූ දත්ත ලබාගත හැකි වීම දත්ත ලබාගත හැකි වීම ඔය තමයි වාසි. ඊළඟට අපි තරු ලකුණක් දාලා ගමු අවාසි. අපි අවාසි කතා කළේ නැහැ. අවාසි බලමු මොනවද කියලා. එකක් තමයි මේ දත්ත ටික නිවැරදි බව වැඩි විශ්වාසනීයත්වය වැඩි කියලා අපි වාසි කොටේ කිව්වට මෙහෙම දත්ත ටිකක් එකතු කරගන්න අපි හිතන තරම් ලේසි නෑ. නේද? අපිට කාලය වැය වෙනවා. එහෙනම් ඔන්න එක අවාසියක්. වැඩි කාලයක් වැය වෙනවා. ඊළඟ දෙවෙනි අවාසිය තමයි මුදල් පිරිවැය වැඩිපුර වැය වෙන්න පුළුවන්. නේද? ගමේ ඇවිදින්න ගියාම සමහරට වාහනට තෙල් දාන්න වෙයි. ඊළඟ වෙන තේ බොණ්ඩාර වලට මේවට ඒ වගේ දේවල් වලට වියදම් වෙනවා. මේ සරල උදාහරණයක් ඇසුරින් කියන්නේ වියදම. නේද? මූල්‍යමය වියදම වැඩි වෙනවා. එහෙනම් මේ දත් එකතු කිරීමේ අවාසි දෙකක් තමයි කාලය වැඩිපුර වැය වෙනවා, මූල්‍ය පිරිවැය වැඩි. ඊළඟට ශ්‍රමයේ වැඩිපුර වගුරුවන්න වෙනවා. නේද? වැඩි ශ්‍රමයක් මේ සඳහා යොදවන්න වෙනවා. ඒකත් අවාසියක්. ඊළඟට අනිත් දේ තමයි සමාජලාට දත් එකතු කරන්න ගියාම ශේෂ්ත්‍රයේදී පරිශ්‍රකයාට එහෙම නැත්නම් සමීක්ෂකයාට අනපේක්ෂිත ගැටලු වලට මුහුණ දෙන්න සිද්ධ වෙයි. අනපේක්ෂිත ආපදාවන්ට මුහුණ දෙන්න සිද්ධ වෙයි. සමහරට ගෙයින් ගෙට ගිහිල්ලා ජන සංඛ්‍යාව සම්බන්ධ දත් එකතු කරන්න ගියාම ගෙදර හදන බල්ලා සමහරට ගෙදරට ගිය ගමන් කාලා. නේද? පේත් ඉදින්න යන්න වෙලා වෙන්න ඇති. එහෙම අන්නතුරු තියෙනවා. නේද? ඒ නිසා එවැනි අවදානමක් තියෙනවා. මොන අවාසි. එන අපි ලියමු. ප්‍රාථමික දත්තවල දත්ත මූලාශ්‍ර භාවිත කිරීමේ අවාසි. 1 මූල්‍යමය පිරිවැය ඉහළ මට්ටමක පැවතීම. නැත්නම් මුදල්මය වියදම වැඩිවීම. මූල්‍යමය පිරිවැය ඉහළ මට්ටමක පැවතීම. 2 වැඩි කාලයක් වැයවීම. වැඩි කාලයක් වැයවීම. වැඩි කාලයක් වැයවීම. 3 වැඩි ශ්‍රමයක් මේ සඳහා යෙදවිය යුතු වීම. වැඩි ශ්‍රමයක් මේ සඳහා යෙදවිය යුතු වීම. 4 ශේෂ්ත්‍රයේදී පර්යේෂකයාට අනපේක්ෂිත ආපදාවන්ට මුහුණ පෑමට සිදුවීම. අනපේක්ෂිත ආපදාවන්ට මුහුණ පෑමට සිදුවීම. හොඳයි. ඔය වගේ අවාසිත උතන තියෙනවා. එහෙනම් අපි ඔය අදට කතා කළේ දත්ත මූලාශ්‍ර වල එක කොටසක් ගැන. ප්‍රාථමික දත්ත මූලාශ්‍ර කියන කොටස ගැන. මාතෘකාව ලියලා තියන්න ද්විතීක දත්ත මූලාශ්‍ර. අපි ඉගෙන ඊළඟ දවසේ කතා කරමු. ද්විතීක දත්ත මූලාශ්‍ර සම්බන්ධයෙන්. ඒවයේ වාසි කතා බහ කරන්න තියෙනවා. ඔය ටික කතා කරලා අවසානයේ දැන් ඔය දත්ත මූලාශ්‍ර ගැන කතාවෙන් පස්සේ තමයි සංඛ්‍යානයේ ගණනය කිරීම සම්බන්ධයෙන් මුළු පාඩමම ආවරණය වෙන මේ සාරාංශය හදන්න තියෙන්නේ. ඒක හදලා පෙන්නලා තමයි ගණන් හදන වැඩේට යන්නේ. ඒතර අපිට ඊළඟ දවසේ අනිවාර්යයෙන්ම පළවෙනි ගාන හදන්න පුළුවන්. මම ඕගොල්ලන්ට මේ පාඩමට අවශ්‍ය කරන මේ අභ්‍යාස ටික print කරලා WhatsApp group එකට දාන්න. ඔයාලා ඒවා print out ගන්න අරගෙන තියාගන්න. එතකොට ගණන් හදනකොට වගුලිය කාලය වැය කරන්න ඕනේ නේද? මම වගුවේ හැම වගුවකටම අංකයක් දෙනවා. ඒ අදාළ අංකය සහිත වගුව කපලා ගත්තා, පොතේ ඇලෙව්වා. ඊට අදාළ ගාන හදාගෙන යන්නයි තියෙන්නේ.
ඒ නිසා අභ්‍යාස ටික කලින් හදලා එවන්න. ඔයාලා ඊට පන්තියට කලින් ඒවා print කරලා අතේ තියාගන්න. එතකොට ගම්බෝතලයක අතරුකුත් ළඟ තියාගන්න වෙනවා. එහෙම නැත්නම් වගු මාරු වෙලා පස්සේ විවිධ ගැටලු වලට මුහුණ දෙන්න වෙයි. එවලේ කපලා. ඒ වගේම තමයි print කරනකොට මතක තියාගන්න එක පොලේ දෙපැත්ත print කරන්න එපා. තනි පිටට print කරගන්න. ඇයි කපලා අලවන්න බලාපොරොත්තු වෙන තමයි මේවා මේ විදිහට සකස් කරගන්න. පැහැදිලිද කියපු දේ? හොඳයි. අද මොනහරි මේ ගැටලු තියෙනවද මේ කතා බහ කරපු දේවල් සම්බන්ධයෙන්? සංඛ්‍යානය කියලා කිව්වට අද තියරි පාඩමක් කොටසක් ගියේ. ඒ කියන්නේ විස්තරාත්මක ප්‍රවේශය පැත්තෙන් තමයි වැඩිපුරම කතා බහ වුනේ. මොනවද ගැටලු තියෙනවද අංජලි? නෑ සර්. නෑ. හොඳයි. ඒ වගේම තමයි මේ ඔයාලගේ මොන පන්ති වලට ගියත් කමන්නේ නැහැ ළමයි. සංඛ්‍යානයේ පාඩම මැකරිච්ච අය ඉන්නවා නම් තේරුම් නැති අය ඉන්නවා නම් ඕනෙම කෙනෙක් මේකට සම්බන්ධ කරන්න කිසි ගැටලුවක් නැහැ. ඒ අයට මේ සංඛ්‍යානයේ පාඩම දැන් මුල පටන් ගත්ත ටික විතරයි තියරි කොටසක් අද ගියේ. ඊළඟ දවසේ වල ගණන් හදන්න පටන් ගන්නවා කියලා ඒගොල්ලන් දැනුවත් කිරීම කරන්න. ඕනෙම කෙනෙකුට මේක සම්බන්ධ වෙන්න පුළුවන්. හරි? එහෙනම් හැමෝටම සුබ දවසක් වේවා. ආයුබෝවන්. අයිබෝවන් සර්. ප්‍රභාස්වර ඔව් සර්. අපි අද මේ ක්ලාස් ටයිම් එක වෙනකට වඩා වෙනසක් කරගත්තද හවස එක? දෙකමාරක් නේද දැම්මේ? දෙකමාරක්? ඔව්. නෑ දෙක නේද දකින්නේ? ඊයස දෙකයි කාලා කියලා දාගත්තනේ අර ඉන්දෝරියට එහෙම මේ යන්න පරක් වෙනවා කියලා. ඒක තමයි තමයි. අපි ඒක දෙක කරගමු. හා සර්. දාන්න පරිදි. හා සර්. හරි හරි.